තෙරුවන් සරණයි හැමෝටම. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. හොඳයි. තෙරුවන් සරණයි ගුරුතුමා. තෙරුවන් සරණයි. වෙනදාගේ හොඳට ඇහෙනවන්නේ? තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ඔව් ගුරුතුමා හොඳට ඇහෙනවා. අපි මේ අද ටිකක් පරක්කු වුණා. මම ප්‍රශ්න ටිකක් සූදානම් කරගන්න මට ඊයේ බැරි වුණා ටිකක් වැඩ නිසා මේ ඒක නිසා පොඩ්ඩක් පරක්කු වුණේ. අද අලුත් පාඩමක් කරන්නේ අර එදා අවසන් කරපු පාඩම තව පොඩ්ඩක් මතක් කරලා දීලා ඒකේ පෙළ පොතේ තියෙන අභ්‍යාස ටිකයි තව අපිට මග ඇරිච්ච මොනවා හරි තියෙනවා නම් හෙල්ලා ඊට පස්සේ මම දානවා මේකට අදාළ ඒකක පරීක්ෂණයක් වුණාට ඒක තියෙන සාරාංශයක් විදිහට ඔයගලන්ට ගොඩනගන්න පුළුවන් විදිහට සටහන් ටිකක් තමයි තියෙන. අර ඉස්සෙල්ලත් මම දැම්මා වගේම ඒකක පරීක්ෂණයක් තමයි දාන්නේ පාඩම අවසන් වුණාට පස්සේ දානවා ගෲප් එකට. එතකොට ඒක සම්පූර්ණ කරගත්තාම පාඩම ඔයගලන්ටම ඒක සාරාංශගත වීමක් ගුරුතුමා. ඔව්. අලුත් පාඩමේ ටියුට් එක දැම්මේ නැහැ නේද? නෑ ඒක දැම්මේ නෑ. ඒක තාම මේ ඒක මම ඒක අර පොඩ වෙනස් කරලා තමයි දාන්න ගිය අවුරුද්දට වඩා ඒක නිසා තාම ඒක වෙනස් කරගෙන හදාගෙන යනවා. ඒක නිසා දැම්මේ නැත්තේ. ඒකයි අලුත් පාඩම පටන් ගත්තෙත් නැත්තේ මේක තව ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරලම අවසන් කරනවා කියන කාරණය. එයාද උඩුකුරු තෙරපුම සම්බන්ධ කොටස නිකලේ ඒක ටිකක් තේරුම් ගන්න සමහරුන්ට අපහසුයි. සමහරුන්ට මේ කාට වුණත් ඒක අපහසු වෙනවා. ඒක නිසා ඒක හොඳටම තේරුම් ගන්න ඕන යන්ත අද ප්‍රශ්න ටිකක් අපි සාකච්ඡා කරමු. වැඩි පිරිසක් සහභාගී වෙන ගතියක් නම් පේන්නේ නැහැ. ඉතින් ඒක ඒ වුණත් ඔය බල ඉඳලා බෑනේ අපි සහභාගී වෙච්ච පිරිස වෙනුවෙන් ඔය ටික කරගෙන මම ඉන්න කොට ෂෙයා කරනවා. චුට්ටා වෙලාවේ මම ස්ලෝ ටිකක් කරනවා. වැඩි වෙලා ගත වෙන්නේ කොහොමද 12 වෙනකොට අපි අවසන් කරන්න පුළුවන් මේ ඒක නිසා ඉන්න අමාරුයි හරි අතරතුරම කෑ මෙහෙම කරනවා ඉතින් කන්න උදේ නම් සමහරව වඩගෙන ඉන්න ඇත්ත ඇතිනේ වෙන වැඩ නම් ඉතින් කරන්න එපා සහභාගී වෙන එකෙන් උපරිම ප්‍රයෝජනෙ ගන්නවා ඉතින් මොනවා හරි ඔයගලන්ට ගැටලු තියෙනවා නම් එහෙම සටහන් කරගෙත් එකක් තියෙනවා නම් අහන්න සාකච්ඡා කරන්න අපිට මේ කොටස තමයි අපි ගලේ ද්‍රවස්ථිතික පීඩනය සහ එහි යෙදීම කියන එක. ඒකේ මුලින්ම සූත්‍රයක් අපි ලබා ගත්ත පීඩනය සමානයි බලය බෙදීම වර්ගඵලය කියලා කිව්වා. පීඩනය සමානයි බලය බෙදීම වර්ගඵලය. ඕක අපි ඒකක සඳහන් මම මේ සාරාංශයක් කරන්නේ. හැමෝම ඉතින් අහගෙන ඉන්නේ ටිකක් අමාරුවෙන් හරි. සාරාංශය කරන්නේ සමහරුට ඒක පොඩ්ඩක් මතක් වෙන්න ඕන නිසා මේ පාඩම. බලය බෙදීම වර්ගඵලය කියලා කිව්වා. ඒ ඇතුළේ නැවිලා මේකේ ඒකක අපි ගොඩ නැගුවා වර්ග මීටරයට නිව්ටන් වලින් කියලා කිව්වා. ඔක සඳහා පැස්කල් කියලා අපි කියනවා. පීඩන මැනීමේ ඒකක විදියට. ඔක අදිශ රාශියක් විදියට කිව්වා. අපි ඊට පස්සේ ද්‍රව පීඩනය ගැන කතා කළා. ද්‍රව පීඩනය සාමාන්‍යයෙන් හැම දිශාවටම බලපෑමක් වෙනවා කියලා ඉවරලා කරන පරීක්ෂණයක් මෙතන තියෙනවා. ඊට පස්සේ සම මට්ටම් වලදී පීඩනය සමානයි. ඒ වගේම ගැඹුර වැඩි වෙනකොට පීඩනය වැඩි වෙනවා කියලා කිව්වා. එහෙනම් ඒ සඳහා බලපාන හරි ඉහළින් තියෙන ජල කඳේ උස බලපානවා කියන එක තහවුරු වුණා ඒකේ. ඊට පස්සේ මෙතනත් කියන්නේ සම්මට්ටම් වලදී පීඩන සමානයි. ද්‍රව පරිමාව නෙමේ බලපාන්නේ යම් ස්ථානයක පීඩනය සඳහා ද්‍රව කඳේ උස විතරයි බලපාන්නේ කියන කාරණය තමයි මෙන්න මේ ක්‍රියාකාරකමෙන් පැහැදිලි වෙන්නේ. ඊට පස්සේ ඒ සඳහා ඒ තොරතුරු පදනම් කරගෙන අපි සූත්‍රයක් ගොඩ නැගුවා P සමානයි H rho G කියලා කිව්වා. ඒක හොඳට මතක තියෙනවා. P සමානයි H rho G. H කියලා කියන්නේ සාමාන්‍යයෙන් උසනේ. rho කියලා කියන්නේ ඝනත්වය. ඒ තියලා දාලා තියෙන ද්‍රවයේ ඝනත්වය සහ ඕක ගුණ කරනවා ගුරුත්වජ ත්වරණය. P සමානයි H rho G. ගණන් කීපෙකුත් අපි හැදුවා. පීඩනයේ සම්ප්‍රේෂණය වීමේ හැකියාවක් තියෙනවා. ද්‍රව මගින් පීඩනයේ සම්ප්‍රේෂණය. එක තැනක හටගත්තු පීඩනය තව තැනකට සම්ප්‍රේෂණය වීමක් සිදු වෙනවා. එකෙන් අපි වැඩ ගන්නවා. කුඩා බලයක් විතර කුඩා වර්ගඵලයකට විශාල බලයක් උපද්දවා ගන්න පුළුවන් අපිට විශාල වර්ගඵලයක් සහිත කොටසක. ඒක අපි භාවිතයට ගන්න අවස්ථා කීපයක් තමයි මෙතන දක්වලා තියෙන්නේ. වායු පීඩන ගැන කතා කළා. වායු පීඩනයේ ආකාර දෙකකට ඇති වෙන එකක් තමයි වායුවක් සම්පීඩනයට ලක් වීම නිසා. ඒ කියන්නේ පරිමාව අඩු කිරීම නිසා අපතර පීඩනය වැඩි වෙනවා.
ආයේ පරිමාව වැඩි කළාට පස්සේ එළ පීඩනය අඩු වෙනවා. මොකද ඇතුළත තියෙන වායු අංශු ප්‍රමාණය එකයිනේ. එතකොට ඒ අංශු මත පීඩනයක් ඇති කරනවා. එතකොට බලයේ යොදලා පීඩනයක් ඇති වෙන්නේ මොකද? එතන පරිමාව අඩු වීම නිසා. ඊට පස්සේ අපි මෙතන පරිමාව වැඩි කරාට පස්සේ ඒගොල්ලන්ගේ තියෙන පීඩනය අඩු වෙනවා ඇතුළත. වායු කඳක බර නිසා පීඩනය හට ගන්නවා. දැන් අපිට බලපාන පීඩනයක් තියෙනනේ වායුගෝලීය පීඩනයක්. ඒ මොකද අපිට ඉහළින් තියෙන වායුගෝලය මගින් පීඩනයක් ඇති කරගෙන තියෙනවා. ඕක අපි මනින්නේ රසදිය සෙන්ටිමීටර වලින් මනිනවා. ඒ සඳහා රසදිය වායු පීඩන මානයක් අපි සකස් කරගන්න ඕනේ. ඒ වායු පීඩන මානය සකස් කරගන්නේ කොහොමද? මීටරයක් විතර දිග රසදිය කඳක් ගන්නවා. ඒක රසදිය සහිත බීකරයක යටිකුරුව රඳවලා තියලා මෙන්න මේ ඕනම ආකාරයට රඳවලා තිබ්බා වුණත් කමක් නැහැ. මේකේ සිරස් උස අපි සැලකුවොත් එහෙම සෙන්ටිමීටර 76ක් උසට යනකම් පවතිනවා මේ රසදිය කඳ. මොකද මේ මත දැන් බීකරයක තියලා තියෙන බීකරයේ ඒ රසදිය පෘෂ්ඨය මත වායුගෝලය මගින් පීඩනයක් ඇති කරනවා. ඒ පීඩනය මගින් තවදුරටත් මෙහාට පහළට බහින්නත් බැරි වෙන්න රඳවාගෙන තියාගෙන ඉන්නවා. දැන් ඔක වෙනස් වෙනවා මේ සඳහා ජල කඳක් පාවිච්චි කරොත්. මේ ඝනත්වයේ වැඩි ද්‍රවයක් තමයි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. දැන් අද ඒක ගානක් මං හිතන්නේ ඇති පෙළ පොතේ තියෙන අවසානයේ තියෙන මේ අභ්‍යාසවල ජලය පාවිච්චි කරොත් මේක මොන ආකාරයේද උසක් වායුගෝලීය පීඩනය මගින් රඳවා ගන්න පුළුවන්ද කියන කාරණේ ඒ ගාන හැදුවට පස්සේ තේරෙයි. මොකද මේ සඳහා අඩුම උසක් ලබා ගන්න නම් ඝනත්වය වැඩි එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒතකොට වායුගෝලීය පීඩනයට පුළුවන් මීට වඩා වැඩි උසකට රඳව ගන්න ඊට වඩා ඝනත්වය අඩු ද්‍රව්‍යයක් තිබුණොත් එහෙම. හරිද? ඒකත් දැනගන්න ඕනේ. වායුගෝලීය පීඩන අපි ගන්න ඒ අගය ලබා ගන්න T සමානයි HROG කියන සූත්‍රය. නිර්ද්‍රව වායු පීඩන මානයකුත් තියෙනවා. ඔක භාවිතයට හරි පහසුයි. ඒ වගේම වායුගෝලීය පීඩන අපි එදිනදා කටයුතු සඳහා යොදා ගන්න පුළුවන් අපිට කාර්යයන් සඳහා. දැන් ඔයගොල්ලන්ට ඕනනම් හිතලා බලන්න නව නිර්මාණ සඳහා මෙන්න මේ දැනට භාවිතා නොකරන උපකරණ සෑදීම සඳහාත් මේ වායුගෝලීය පීඩනය යොදාගෙන පුළුවන්ද කියන අත්හදා බැලීම කරන්න පුළුවන්. දැන් අර නව නිර්මාණ කරලා ඉවරලා අපේ ඔය 10 ශ්‍රේණියේ කවුද බුද්ධිම ජයවර්ධනට එහෙම දැන් මම හිතන්නේ පාඩම ඇති සාමාන්‍ය හැමදාම සහභාගී වෙනවා. යම් කිසි ජයග්‍රහණයකට ලබාගත්තේ අය අර ඉංග්‍රීසි මීඩියම් පන්තියේ ළමයෙකු දෙන්නේ. ඒකකට අපි සතුට පළ කරන්න ඕනේ ඉතින් මේ වෙලාවේ. ඉතින් ඒ වගේ දේවල් සඳහා මේ මූල ධර්ම යොදා ගන්න ඉතින් උත්සාහ කරලා බලන්න ඕනේ. අනිත් අයටත් ඉතින් පුළුවන්. ඒ වගේ දයාලුත් විදියට හිතන්න. උඩුකුරු දෙරපොම. ගැන අපි අන්තිම දවසේ කතා කළා. ඔක මම දැන් ආයෙ චුට්ටක් මතක් කරලා දෙන්නම්. උඩුකුරු තෙරපොම. යම් කිසි වස්තුවක් ද්‍රවයක තරලයක ගිල්ලුවට පස්සේ ඒ තරලය මගින් ඒ වස්තුව මත ඇති කරන උඩුකුරුව තෙරපොමක්. ඒක නිසා දැන් මේක අපි දුනු තරාදිගේ එල්ලලා තියෙනවා නම් ඒ වස්තුව නියම පාඨාංකය නෙමෙයි අපිට ලැබෙන්නේ ද්‍රවයක් තුල ගිල්ලුවට පස්සේ. ඒක නියම බර නෙමෙයි. නියම බර අපි ලබා ගන්න වායුගෝලයේ වාතයේ තුලදී මේකේ බර බැන ගන්නවා. ඒතර ඒක තමයි අපිට මේ බලය විදිහට ලැබෙන්නේ. අපි ඒකට කියනවා සත්‍ය බර කියලා. ජලයට දැම්මට පස්සේ අපිට ලැබෙන්නේ දෘශ්‍ය බර. ඒතර මේ දෙක අතර වෙනසින් සත්‍ය බරින් දෘශ්‍ය බර අඩු කරාට පස්සේ අපිට ලැබෙන උඩුකුරු තෙරපුම් බලය කොච්චරද කියලා අපි දා පැහැදිලි කළා. මම නිකන් සාරාංශයක් විදිහට කියගෙන කතා කරනවා. සත්‍ය බරින් දෘශ්‍ය බර අඩු කරාම උඩුකුරු තෙරපුම් කොච්චරද කියලා ලබා ගත්තා. ඒ සඳහා ක්‍රියාකාරකමක් කළා. මේ ආකාරයට මොකක්ද කළේ මම ආයෙ පැහැදිලි කරන්නම් ඒක චුට්ටක්. මේ වගේ අවස්ථා හතරකදී හැල අපි පාඨාංක ලබා ගැනීමක් සිද්ධ කරනවා. මුල්ම පාඨාංකය අපිට ලැබෙන්නේ මේ වස්තුවේ සත්‍ය බර. ලී කුට්ටියක් කියලා හිතන්නකො අපි දන්නේ මේක සාමාන්‍ය නිකම්ම හෙල්ලා ජලයට දැම්මට පස්සේ ගිලෙනවද නැද්ද කියලා අපි දන්නේ. අපි මේක දැනට එල්ලලා තියෙනවා දුනු තරාදියක. එහෙම නැත්නම් නිව්ටන් තුලාක එල්ලලා තියෙනකොට ජල පෘෂ්ඨයේ තුලට දාන්න නැතුව ඉන්නකොට හැල මෙතන ආරම්භක අවස්ථාවේදී ලැබෙන්නේ මේක දෘශ්‍ය බර නෙමෙයි මේක සත්‍ය බර තමයි ලැබෙන්නේ. අර එන සත්‍ය බරයි දෘශ්‍ය බරයි දෙකම එකයි බලනකොට. හරිද? ඒ මුල් අවස්ථාවේදී අපි පාඨාංක කීපයක් අර මෙතනට දාලා ඉවරලා වගුව සම්පූර්ණ කළා.
ඒක නියම පාඨාංක නෙවෙයි. අර ඒක අවබෝධ කර ගැනීම සඳහා. මෙතන භාගයක් මට්ටමක දක්වා ඉල්ල මේ වස්තුව ගිල්ලුවට පස්සේ තරල ටිකකුත් මේ පරිමාවට සමාන ප්‍රමාණයක් මේක විස්ථාපනය වෙනවා. ඔය තරල පරිමාවේ බර ගත්තොත් සමාන වෙනවා මේකේ ඇතිවෙච්ච උඩුකුරු තෙරපුමට කියලා අපි කිව්වා. තරල පරිමාවේ බරට. සම්පූර්ණයෙන් ගිල්ලුවොත් එම තරල ප්‍රමාණයත් වැඩි ප්‍රමාණයක් තමයි තියෙන්නේ. කියන කාරණේ පැහැදිලිව. මොකද වැඩි පරිමාවක් මෙතන ගිලන ඒ පරිමාවට සමාන ප්‍රමාණයක් මෙතන ජලයේ විස්ථාපනය වුණා. හැබැයි මේ අවස්ථා දෙකේදීම ඒක C සහ D අවස්ථා දෙකේදීම විස්ථාපිත තරල පරිමාවත් එකයි තව දුරටත් ඇවිල්ලා තරල මෙතන පිට වෙන්නේ නැහැනේ. ඒක නිසා මේ අවස්ථා දෙකේදී උඩුකුරු තෙරපුම සහ විස්ථාපිත තරල පරිමාවේ බර සමානයි කියලා තහවුරු වුණා. ඕක තහවුරු කරන මූලධර්මය තමයි අපි කියන්නේ ආකිමිඩිස් මූලධර්මය කියලා. ඒ කියලා කියන්නේ ඒකෙන් කියවෙන්නේ වස්තුවක් තරලයක් තුර අර්ධ වශයෙන් වෙන්න පුළුවන් නැත්නම් පූර්ණ වශයෙන් වෙන්න පුළුවන් ගිලිලා තියෙනකොට උඩුකුරු තෙරපුම ඒදී ඇතුළේ උඩුකුරු තෙරපුම වස්තුවෙන් විස්ථාපිත තරලයේ බරට සමානයි කියලා කියනවා. බරට සමාන. එතකොට මේ පාඨාංක දෙකක් ලබා ගන්න පරීක්ෂණයක් මෙතන දැක්වෙනවා. මුලින්ම මේකේ සත්‍ය බර දැක්වෙනවා නිව්ටන් 4ක් කියලා. මේක ගිල්ලුවට පස්සේ මේ වස්තුව තරලයේ තුල මේක පරිමාවට සමාන ප්‍රමාණයක තරල පරිමාවක් විස්ථාපනය වෙනවා මේ කුඩා බීකරයට. එතකොට ඒකට යම් කිසි බරකුත් තියෙනවා. නිව්ටන් 3ක බරක්. ඒ බර සහ අපි මේකේ සත්‍ය බරෙන් දෘශ්‍ය බර අඩු කරාට පස්සේ ලැබෙන අගයන් දෙක සමාන වෙනවා. සත්‍ය බර නිව්ටන් 4යිනේ. ඒකෙන් දෘශ්‍ය බර අඩු කරාට පස්සේ නිව්ටන් 1ක්. ඒක සමාන වෙනවා මෙතන මේ තුලාවේ පාඨාංකයට. ඒ කියන්නේ ඇතිවිච්ච උඩුකුරු තෙරපුමනේ සත්‍ය බරෙන් දෘශ්‍ය බර අඩු කරලා ගන්න ඒක සමානයි විස්ථාපිත තරල පරිමාවේ බරට. එහෙනම් උඩුකුරු තෙරපුම සමානයි විස්ථාපිත ද්‍රවයේ බර කියලා ගත්තා. ඔය තරල කියලා කියන්නේ ද්‍රවයට අපි තරල පරිමාවේ බරට සමානයි. ඔය ටික තමයි දැනගන්න ඕනේ. ඒ අදහස හිතේ තියෙනවා නම් ඔයගලන්ට ගලපලා ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්. පොඩි ගැටලුවක් එදා සාකච්ඡා කරා. දැන් මේකද අපි එදා අගයන් ටික දැම්මේ නැහැ. මම මේක ලියාගත්ත අර පොතේ තියෙන පාඨාංක ටිකම මොකද ඒක දාන එක තමයි වඩා සාධාරණ වෙන්නේ අපි හිතලා අර ඉස්සෙල්ලා ගත්තා වගේ අගයන් යොදනවට වඩා. හරිද? මේක මම ආයෙ පැහැදිලි කරන්න. දැන් ඉස්සෙල්ලා අපි ගත්තේ එකම වස්තුවනේ. මේ ක්‍රියාකාරකම සඳහා භාවිතා කළේ එකම වස්තුවක්. මේක දැන් පේනවා ඇති. ඔයගලන්ට ඇහෙනව නේද? පැහැදිලි ලොකු පැහැදිලිකමක් ඇහිලා අපිට මෙතන කරන්න වෙන්නේ නැහැ. එදා කරපු එක මම මේ සාරාංශයක් විතර කියාගෙන යන්නේ. එදා පාඩමේ හිටපු නැති අය වල නැති මේ මොනවද කියන්නේ කියලා. හරිද? එතකොට මම මේ පොඩි විස්තරයක් එදා කරපු එක මට හිතුණා තව පොඩ්ඩක් පැහැදිලි කරොත් හොඳයි කියලා. නැත්නම් මොකද අද අලුත් පාඩම පටන් ගන්නේ නැතුව මේක පැහැදිලි කළෙත් ඒකයි. නැත්නම් මේ පාඩම කරලා පැත්තකට දැම්මම ආයේ ටිකක් මතක් වෙන්නේවත් නැති නිසා. හරිද? මං කියවේ දැන් මෙතන අපි භාවිතා කළේ එකම වස්තුවක්නේ. ලී කුට්ටියක් නම් නැත්නම් යකඩ කුට්ටියක් නම් ඒ මොක වුණත් ජවන එකම වස්තුවක් තමයි පාවිච්චි කරන්නේ. දැන් කරන පරීක්ෂණයේදී දැන් අපි මෙතන විස්තර කරන්න යන එකේදී එළ වස්තු තුනක්. A කියන්නේ එක වස්තුවක්. B කියන්නේ තව වස්තුවක්. C කියන්නේ තව වස්තුවක් තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ වස්තුවක් තරලයක් තුළ පවතින ආකාරය අනුව එහි බර සහ උඩුකුරු තෙරපුම අතර සම්බන්ධතාවය තමයි හොයන්නේ. බරයි උඩුකුරු තෙරපුම අතර සම්බන්ධතාවය. මෙතන බලන්න දැන් මේ එක වස්තුවක් තියෙනවා මේක නිකන් ලී කුට්ටියක් වගේ එකක්. මේ තරලය තුල එකම තරලයක් හැබැයි. ඒ තරලය තුල ටිකක් ගිලිලා පාව වෙනවා. අර්ධ වශයෙන් ගිලී පාව වෙනවා. ගිලිලා පාව වෙනවා. දැන් මේ B වස්තුව ගත්තොත් ඒක වෙනත් ද්‍රවයකින් හදපු එකක් නේ. ඒක සම්පූර්ණයෙන් ගිලිලා තියෙනවා. සම්පූර්ණයෙන් ගිලිලා තියෙනවා. මේක මේ මට්ටම ගානටම තියෙන්න ඕනේ ටිකක් ඊට යට මට්ටම වුණත් යන්නේ සම්පූර්ණයෙන් ගිලිලා තියෙන්නේ. හරිද? දැන් C වස්තුව ගත්තොත් මේකේ සාමාන්‍ය මේක පෙනුම හැටියටම කියනවා බර ටිකක් ගොඩක් බර වස්තුවක් ඒක. ඒක නිසා සම්පූර්ණයෙන්ම ඒක ගිලිලම යනවා. ඒකට අපි කියනවා පතුලටම ගිලිලම යනවා ඒක. හරිද? දැන් මේ B අවස්ථාව ගිලී පාවේ මට ඒ වචන කියුන්නේ නැද්ද දන්නේ නැහැ. ගිලී පාවෙන අවස්ථාව. C අවස්ථාව ගිලෙනවා. මේ C අවස්ථාවට අපි කියන්නේ ගිලිලා කියලා. හැබැයි මේ B අවස්ථාව ගිලී පාවෙන අවස්ථාව. ඒ අවස්ථාව කියලා කියන්නේ ඒ වස්තුව කොටසක් ගිලිලා පාවෙනවා. හරිද?
මෙන්න මේ අවස්ථා තුනේදී අපි ගත්තහම පාඨාංක බලන්න මේකේ මම මේ දාන්න ඔයගලන්ට මෙතනින් මම ලියනවා පෙළපොතේ තියෙන අගයන් ටිකම මෙතෙන්ට ගන්නවා අර්ධ පෙළපොතේ මෙන්න මේ මුල් අවස්ථාවේදී මේකේ සත්‍ය බර විදියට අරගෙන තියෙනවා සත්‍ය බර කොහොමද ඉතින් මේ වස්තුවේ සත්‍ය බර ගත්තහම අර ඒ කියන වස්තුව ඒ වස්තුව මුලින්ම සලකන්නේ ඒ වස්තුවේ සත්‍ය බර නිව්ටන් 1.1ක් වෙලා තියෙනවා. නිව්ටන් 1.1 ඒ වස්තුව. හරිද? ඊට පස්සේ බලන්න දැන් මේකට නිව්ටන් තුලාවකින් සම්බන්ධ කරලා නම් තියෙන්නේ. ඔය හොඳට හිත බලන්න කල්පනා කරන්න. නිව්ටන් තුලාවකින් එල්ලලා තියෙන්නේ මේක. දැන් මේක පාවෙනව නේද? කොටසක් ගිලිලා පාවෙනවනේ. මේක සත්‍ය බර අපි ගන්න මේක ගිල්වන්න පෙර සත්‍ය බර ගන්න. අර දැන් මේක කොටසක් ගිලී පාවෙන අවස්ථාවේදී තේරෙනවද කියන්නේ? ඔව් කියලා කියන්නකො. ඔව් නා. කතා කරන්නේ. මේක කොටසක් ගිලිලා පාවෙනවා. ඒ අවස්ථාවේදී අපි මේක නිව්ටන් තුලාව අල්ලගෙන හිටියට මෙතන දෘශ්‍ය බර වෙන්නේ. හරිද? මේ නිව්ටන් තුලාවේ පාඨාංකයේ බිඳුව විදිහට තමයි සඳහන් වෙන්නේ. හරිද? මේ මොකද උඩුකුරු තෙරපුම මගින් මේ වස්තුව බැලන්ස් කරගෙන ඉන්න නිසා. හරිද? මේ වස්තුව අපි මෙහෙම කොටසක් ගිලී පාවෙනවා කියලා කියන්නේ මේකට බරක් දැනෙන්නේ නැහැ මේ තුලාවට. අපි අල්ලගෙන ඉන්න ඕනේ නැහැ මේක. හරිද? එහෙනම් මේක පාඨාංකය මොකද්ද වෙන්න ඕනේ? බිඳුව වෙන්න ඕනේ. හරිද කියපද තේරුණාද? ඒක දැන් පොඩ්ඩක් තේරෙන්නේ නැද්ද? මෙහෙම රෙජිෆෝම් කෑල්ලක් කියලා හිතන්නකෝ. රෙජිෆෝම් කෑල්ලක් දැන් පාවෙනවා. රෙජිෆෝම් කෑල්ල නෙවෙයි ලී කුට්ටියක් කියලා හිතන්නකෝ. ලී කුට්ටිය දැන් මෙහෙම මේ විදිහට පාවෙනවා කොටසක් ගිලී පාවෙනවා. සහැල්ලු ලී කුට්ටිය. එතකොට අපි නිව්ටන් තුලාවක් මේකට දාලා අල්ලගෙන හිටියා කියලා මේකේ පාඨාංකයක් කියවෙන්නේ නැහැ. මොකද මේ බරයි උඩුකුරු තෙරපුම මෙතන සමාන වෙලා තියෙන නිසා. මේකේ උඩට ගත්තාට පස්සේ ආයෙ පාඨාංක කියනවා 1.2 කියලා. හරිද? එහෙනම් මෙතන දෘශ්‍ය බර වෙන්නේ මොකද්ද? බිඳුවයි මේ පාඨාංකයේ විදිහට මෙතන කියවෙන පාඨාංකය. ඒක තේරුණාද කියන්නේ පොඩ්ඩක් හිතලා. මේක ගැඹුරුව හිතන්න එපා. මෙහෙම ඇල්ල මේ විදිහට මේ අන්න ඒක එහෙම පොඩ්ඩක් වැටහෙනවා නම් හරිය. ඒක සරල විදිහට හිතන්න. මේව ද්‍රව්‍යයක් මෙහෙම තියාගෙන ඉන්නකොට මේ වස්තුවේ පාඨාංකය නිව්ටන් තුලා පාඨාංකයක් කියවෙන්නේ නැහැ මෙතන. බිඳුව විදියට. එහෙනම් මෙතන දැන් ඒක තේරුණා නම් මේ අවස්ථාවේ දැන් පාඨාංක දෙකක් ලැබිලා තිනවා. මේ පාඨාංක දෙක ඇසුරින් අපිට හොයාගන්න පුළුවන් නේද මේකේ උඩුකුරු තෙරුම කොච්චරද කියලා. ඔව් ගුරුතුමා. සත්‍ය බරෙන් දෘශ්‍ය බර අඩු කරාට පස්සේ කීයද? 1.1. 1.1 මේ නිව්ටන් වලින් නිව්ටන් වලින් මම නිව්ටන් කියලා හැමතැනම ලියන්න ගියාම මට මවුස් එකේ ලියනකොට අමාරු නිසා මම ලියන්නේ නැත්තේ නිව්ටන්. මග නිව්ටන්. 1.1. දෙවෙනි අවස්ථාව බලන්න. B අවස්ථාවේ. ඒ වස්තුවත් දැන් B කියන අවස්තුවත් මොකද වෙන්නේ? අපි මේක ජලයට දාන්න පෙර පාඨාංකය ගන්නවා සත්‍ය බර කොච්චරද කියලා. ඒකේ බර වැඩි කියලා අපිට පේනවනේ. ඒක නිසානේ දැන් මේ එකම තරලයේ ටිකක් වැඩිපුර ගිලිලා තියෙන්නේ. සම්පූර්ණයෙන් ගිලිලා පාවෙන්නේ. නේද? එහෙනම් ඒකේ සත්‍ය බර මේ ජලයට දාන්න පෙර අපි වායතයේ තියලිවලා බර මැනගත්තා නම් එහෙම ඒකේ බර වෙන්නේ අර ඉස්සලට වඩා වැඩි. මේ පෙළපොතේ තියෙන ගණන් ටිකම තමයි දාන්නේ. මම එදා කිව්වේ නැත්තේ ඒකයි ඈ. එදා මං හිතලා ගණන් ටිකක් දැම්මනම් එහෙම මේක අපිට විතර ගලප ගන්න බැරි වෙනවා. හරිද? මේ අවස්ථාවේ මේකේ සත්‍ය බර නිව්ටන් 1.8යි. නිව්ටන් 1.8යි කියලා කියන්නේ එතකොට කිලෝග්‍රෑම් නම් කීයද මේකේ? ගුරුතුමා. ඔව්. ගුරුතුමා. ඔව් කියන්නේ. එතකොට ගුරුතුමා 1.8යි නිව්ටන් කියන එකේ උඩුකුරු තෙරපුමත් 1.8යි නේද? එහෙම වෙන්න ඕනේ අර ඉස්සෙල්ලා දැන් ඒක තමයි මම කියන්නේ නැහැ. එන්න කලින්ම තේරුණා නම් හොඳයි. හරිද? එහෙනම් මේ කොටසක් ගිලී පාන අවස්ථාවේදී මම තාම මේකට දාලා නැහනේ. හරිද? එහෙනම් අපි සත්‍ය වර මැනගත්තා. 1.8යි කියලා කිව්වා. දැන් මේකෙත් ඇවිල්ලා නිව්ටන් තුලාව දාලා දැන් මේ කොටසක් ගිලී පාවෙනවා. දැන් සම්පූර්ණයෙන් ගිලී පාවෙනවා ඈ.
ඔන්න සම්පූර්ණයෙන් ගිලිලා පා වෙනවා. අපි මොකද කරන්නේ? නිව්ටන් තුලාව පිටින්ම මේක ජලයට දාලා ඉවරලා දැන් බලන නිව්ටන් තුලාවේ පාඨාංකය කීයද කියලා. කොටසක් ගිලිලා පා වෙන අවස්ථාව. ඒත් ඇහිලා පාඨාංකය කීයද? බිඳුව වෙන්නේ. අපි මෙතන ඇහිලා නිව්ටන් තුලාවෙන් උස්සගෙන ඉන්න ඕනේ නෑ මේක. නිව්ටන් තුලාවෙන් සම්බන්ධ කරගෙන ඉන්නවා කියලා කියන්නේ අපි බලයක් යොදන අපි මෙතනින් ඇහිලා අපි උස්සගෙන ඉන්නවා වගේ නේ. එහෙම වුණොත් ඒ පාඨාංකයක් ආවොත් එහෙම එක පැත්තකින් උඩුකුරු තෙරපුමත් 1.8යි නිව්ටන්. 1.8 වෙනවා. මෙතන පාඨාංකයේ බිඳුවයින දෘශ්‍ය බර වෙන්නේ නේද? එහෙනම් මෙතන එලා අපි බලයක් යොදන්න ඕනේ නැහැ. බරයි උඩුකුරු තෙරපුමයි සමාන වෙනවා කියන එක තමයි මේ පරීක්ෂණයෙන් පෙන්නන්නේ මෙතන. 1.8මයි නිව්ටන්. හරිද? 1.8. ඒ දෙක තේරුණාද? ඒ කියන්නේ මෙන්න මේ අවස්ථාවේදී අපි වෙනම බලයක් යොදන්න ඕනේ නැහැ. මෙතන හොඳට පැහැදිලි මේකේ නිවීම සත්‍ය බරනේ. බර කියලා කියන්නේ බරයි උඩුකුරු තෙරපුමයි සමාන වෙනවා මේ අවස්ථා දෙකේදීම. මේ දෙකේදීම මේ දෙක සමාන වෙලා තියෙනවා. W සමාන W කියන්නේ බරනේ weight කියන එකනේ. U කියලා කියනවා upthrust කියලා ඉවරලා. අපි කියනවා උඩුකුරු තෙරපුමට U කියලා කියනවා. ඒක නිසා අපි සිංහලෙන් ඒ අකුරෙන්ම කියවන නිසා ඔක මතක තියාගන්න ලේසි. මේ අවස්ථා දෙකේදීම ඔක සමානයි. දැන් බලන්න තුන්වෙනි අවස්ථාව ගත්තොත් එහෙම. ඒ වස්තුවේ අපි බරක් කිරා ගන්නවා මේක ජලයට දාන්න පෙර. ඒ බර දැන් මීටත් වඩා වැඩි එකම තරලයක් තුල හැල පාතුලටම ගිලෙනවා නම් ඒකේ බර වැඩි වෙන්න ඕනි කියලා තේරෙනවානේ. ඒක නිසා පෙළපොතේ අරන් තියෙනවා ඒ සඳහා අගයක් 2.4යි කියලා. ඒ කියන්නේ නිව්ටන් 2.4යි. අර දැන් ඕක දැන් ගානක් දෙනකොට හැල අහනවා මේක නිව්ටන් 2.4 නම් මේක ස්කන්ධය කොච්චරද කියලා. ගුරුතුමා ඔව්. ගුරුතුමා උඩුකුරු තෙරපුමෙත් අගේ එතකොට 2.4යි නේ. ඒක බලමු අපි. ඈ. හැබැයි දැන් ඒක වෙන්න බැරි අවස්ථාවක් තමයි මේක. මොකද දන්නවද? දැන් මේක පතුලට ගිලෙනවනේ. එහෙම නෑ ගුරුතුමා. ඒ දෙක සමාන වුණා නම් තමයි මේක මෙයාට මේ තරලෙමකින් මේක දරාගෙන ඉන්න පුළුවන් නම් තමයි මේ දෙක සමාන වෙන්නේ. දැන් මේ අවස්ථාවේදී උඩුකුරු තෙරපුමට බෑ මෙයාව පවත්වගෙන ඉන්න. හරිද? උඩුකුරු තෙරපුමයි ඇති වෙන පහලින් නැති වෙන උඩුකුරු තෙරපුමයි ඒ වගේම මෙහෙට ඇති වෙන බරයි බැලන්ස් වෙලා මෙන්න මේ අවස්ථාවේදී තියෙන මේ අවස්ථාව දෙකේදීම. හරිද? එතකොට තව දුරටත් මේකේදී එල බර වැඩි නිසා මේ තුන්වෙනි අවස්ථාවේදී මේකේ බර හොඳට වැඩි. බර වැඩි. හරිද? බරට අපි මෙහෙම දෙකක් දැම්මොත් ඊතල දෙකක් දාමුකෝ. හැබැයි මෙයාව රඳව ගන්න උඩුකුරු තෙරපුම උත්සාහ කරනවා උඩට. හැබැයි ඒක මදි. හරිද? එතකොට ඒක නිසා මේ W වැඩි මීට වඩා. එතකොට ඒක නිසා දැන් අපි මේකට තරාදිය එල්ලගෙන මෙහෙම තියාගෙන හිටියොත් එහෙම ඇවිල්ලා දැන් මෙතන මේ ගෑවි නොගෑවි තියෙන අවස්ථාව සලකන්නකො. පතුලටම තිබ්බහම ආයේ මොකද්ද? පතුලටම තියලා තරාදියෙන් උස්සගෙන හිටියොත් එහෙම පාඨාංකේ බිඳුව නෙවෙන්නේ. නේද? පතුලටම තිබ්බහම ආයේ පතුල මාර්ගින්නේ පතුලේට ගෑවුනාට පස්සේ පාඨාංකේ බිඳුව එනවනේ. එහෙම නෙමෙයි ගෑවි නොගෑවි තියෙන අවස්ථාවේදී පාඨාංකය ගත්තොත් මේකට පාඨාංකයක් ලැබෙනවා. මොකද මේකේ බර වැඩි නිසා උඩුකුරු තෙරපුමේ බර සමාන නැති නිසා මේ අවස්ථාව දෙකේදී සමාන වුණා. හරිද? දැන් මෙතනදී පාඨාංකයක් කියවෙනවා මෙතන පෙළපොතේ දාලා තියෙනවා 0.5යි කියලා. 0.5යි දෘශ්‍ය බල. නිව්ටන්. එතකොට මේකෙන් මේක අඩු කරාට පස්සේ අපිට ලැබෙනවා එහෙනම් උඩුකුරු තෙරපුම කොච්චරද කියලා. කොච්චරද? 1.9ක් විදියට තමයි මෙතන සටහන් වෙන්නේ. බලන්න. 1.9. එතකොට මේ දෙක සැසඳුවොත් එහෙම එල බර වැඩි නේද උඩුකුරු තෙරපුමට වඩා? බර වැඩි උඩුකුරු තෙරපුමට වඩා. අපි මේක ඔව් කියන්න. අහන්න ප්‍රශ්න තියෙනවා නම් දැන් අහන්න. ඔව්. කියන්න කවුද කතා කරලා සම්දේශ? ඔව්. ඔය එක එක ද්‍රව්‍ය මේ ද්‍රවවල මේ උඩුකුරු තෙරපුම එක එක අගයක්ද ගන්නෙ? ඒ ද්‍රව මගින් ඇතික දැන් ඒ වස්තුව මත දැන් ඔය අහන්නේ එක එක දැන් මෙතන මේ වස්තුව සහ ඒ ද්‍රවය මගේ දෙකම මත බලපානවා එතන. ඒ ද්‍රවයේ ඝනත්වය බලපානවා. ඒ වගේම වස්තුවේ බර බලපානවා. මේ දෙක මත තමයි තීරණය වෙන්නේ ඒක. හරිද? ඒ වස්තුවේ ඒක මගින් ඒ වස්තුව දරාගෙන ඉන්න පුළුවන් නම් හැල ඒ උඩුකුරු තෙරපුමේ බරය සමාන වෙන්න
සමහර වස්තු වලදී. හරිද? දැන් අපි මේ වස්තුවම දැම්මොත් එහෙම භූමි තෙල් වල. එහෙම නැත්නම් අපි හිතමුකෝ මධ්‍යසාර වල දැම්මොත් එහෙම ඝනත්වය අඩුයි නේවයි. ඝනත්වය අඩු වුණාම මේකේ ගිලෙන ප්‍රමාණය දැන් තව අඩු වෙනවා. හරිද? එතකොට ඒ ද්‍රවයට දැම්මම සමහරට මේ B වස්තුව ඒකට දැම්මම නම් එහෙම සමහරට ගිල්ල යන්න පුළුවන්. එතකොට උඩුකෘත්‍රිපම ඒකයි වෙනස් වෙනවා එතකොට. ඒ ද්‍රවය අනුව වෙනස් වෙනවා ඒක. ගුරුතුමා හැම එකටම මේ වස්තුවට උඩුකෘත්‍රිපම මෙච්චරයි කියලා අපිට කියන්න බෑ. මේ ද්‍රවයේ උඩුකෘත්‍රිපම මෙච්චරයි කියලා කලින් කියන්න බෑ අපිට. ඒ වස්තුව මතත් ඒක තීරණය වෙනවා. කියන්න තව ප්‍රශ්න තියෙනවා. ගුරුතුමාගේ ගාන ගන්නේ ඒ ගාන හදාගන්නේ ඉතින් ඇහිල්ලා ගාන හදන්නේ කියලා කිව්වේ මේක බර අපි බරාගත්ත හැකිනේ. බර කොච්චරද කියලා දැන් මේ විදිහට තමයි ගණනය කරගන්න වෙන්නේ. එතකොට අපිට සත්‍ය බර ගත්ත හැකිනේ. දෘශ්‍ය බර ගත්ත හැකි කොච්චරද කියලා. ඒ ඇසුරෙන් උඩුකෘත්‍රිපම කොච්චරද කියලා ඒ දෙක අතර වෙනසින් ගත්ත හැකි. අර දෙහෙම නැත්තම් ඇහිලා ආකිමිඩිස් මූල ධර්මයේ පාවිච්චි කළා. විස්ථාපිත තරල පරිමාවේ බර උඩුකෘත්‍රිපම සමාන. ඒ මූල ධර්ම තියෙන්නේ මේවා සදා පාවිච්චි කරන්න තමයි. හරිද? ඕගොල්ලන්ට දැනගත්තු යුතු දේ තමයි මෙන්න මේ අවස්ථාව බොහොම වැදගත් මේ මුල් අවස්ථා දෙක. කොටසක් ගිලී පාවෙනවා කියලා කියන්නෙම බරයි උඩුකෘත්‍රිපමයි සමාන වෙන පරිදි මේ වස්තුව පවතිනවා. එතකොට සමාන වෙන ලෙස මේක අපි කොච්චරද පහලට හිතන්නකො අපි රබර් බෝලයක් පහලට අපි බරක් යොදාගෙන රඳවගෙන ඉන්නවා කියලා ඉවරලා තරලයක් තුල රබර් බෝලයක් අරගෙන අපි බලයක් යොදලා අතින් තද කරගෙන ඉන්නවා පහලට. ඒ කියන්නේ මෙයා උඩුකෘත්‍රිපමක් ඇති කරනවා ඉහළට යන්න කියලා. ඒ වුණාට මෙයාගේ ස්වභාවික බර විතරක් නෙමෙයි තියෙන අපිත් බරක් යොදලා තියෙනවානේ. දැන් ඊට පස්සේ මේ බර අයින් වුණාට පස්සේ මොකද වෙන්නේ? මෙයා උඩට එනවා. එතකොට ඒ උඩට එන්නේ මට්ටම තීරණය වෙනවා මෙයාගේ බර සහ උඩුකෘත්‍රිපම සමාන වෙන ස්ථානයක් තියෙනවා. හරිද? ඒ මට්ටම දක්වා මෙයා පැමිණෙනවා. ඒතර එන්නේ මෙතන ඇහිලා නවතුනවා කියමුකෝ. ඒ නවතන අවස්ථාවේදී අපි කියනවා උඩුකෘත්‍රිපම සමානයි බරට කියලා. මේ අවස්ථාවේදී උඩුකෘත්‍රිපම බරට සමාන වෙන සමාන වන පරිදි මෙයා බැලන්ස් වෙනවා ඇවිල්ලා. දැන් මේ අවස්ථාවේදී අපි මුල් අවස්ථාවේදී අපි වැඩිපුර බලයක් යොදලා තියෙන පහලට. වැඩි බරක් බැලන්ස් වෙන්න දෙන්නේ නැතුව. හරිද? මෙතන ඔන්න ඔය කරුණු ටික තමයි දැනගන්න ඕනේ. දැන් මේක නිසා මේ අගයන් ටික ලියාගත්තත් හොඳයි. දැන් ඕගොල්ලෝ පෙළපොත බලලා ආයෙ මේක ලියන්න ගියොත් නම් ලොකු අවුලක් වෙනවා. නැත්තම් පෙළපොතේ මේ තැන් කීපයක තියෙන වගු කීපයක් තමයි මම මේ තනි වගුවකට අරගෙන තියෙන්නේ මේ මෙතන. පෙළපොතේ තැන් කීපයක තියෙන්නේ. ටියුට් එක දැන් හැමෝලඟම තියෙන්නේ එපා. දැන් නිදහසට කරුණු කියන්න බෑනේ. රට වහලා අරව වහලා මේව වහලා කියන දැන් ටියුට් එක තියෙන්න ඕනේ හැමෝලඟම. දැන් ඊට පස්සේ 11 දී මේවා ඉගෙන ගන්නකොට නැත්තම් පෙළපොත බලන්න පාඩම් කළා ජීවිතේට බෑ මේවා. පෙළපොතත් බලාගන්නේ කොහොමද? ඔව්. ගුරුතුමා මේ ඉස්කෝලේට එනකොට මේ ටියුට් ඔක්කොම අරන් එන්න ඕනේද? ටියුට් ඔක්කොම තමන් ළඟ තියෙන්න ඕනේ ඉතින්. ඔක්කොම ඉතින් හැමදාම උස්සගෙන එන්න බෑනේ. ඒක නිසා වෙනම ෆයිල් පාඩම් කරන්න ලේසි. ඔව්. ඒක නිසා ෆයිල් එක දාගෙන තියාගන්න පුළුවන් නේද? දැන් අපේ ප්ලෑන් ඔක්කොම අවුල් වෙලානේ දැන් තියෙන්නේ පොත් තුනක් ගන්න කියලා කිව්වා. දැන් පොත් තුන හිස්ව ඇත්තේ ගොඩක් අය භාගයක්වත් ලිය වෙලා නැතුව ඇත්තේ. කාලයක් ගෙදරනේ හිටියේ. මේව සටහන් දීදී ඔන්ලයින් කරන්නත් බෑනේ. ඒක නිසා තමයි මේ හදිස්සිය අපි සමහර පාඩම් වලට විතර අපි අනේ පරණ ළමයින්ට හදලා තිබ්බේ. ඔයගොල්ලන්ට ඉතින් අලුත් පාඩම් වලටත් එහෙම කොහොම හරි හදලා ඉවරලා හැම පාඩමකට වගේ දැනට එකක්වත් මග් ගෑරෙන්නේ නැති වෙන දුන්නා. තව පාඩ ඉදිරි පාඩම් දෙකකට අපි දැන් මේ හදාගෙන යනවා. ඊට පස්සේ ඔක්කොම මේ විදිහටම තමයි ඉතින් කරන්න වෙන්නේ. ඊකටම ටියුට් හොඳයි ගුරුතුමා. ඒක ඒ දැන් ආයෙ වෙනස් වෙන්න බෑ ඉතින් ආයෙ මේ ක්‍රමයකටම තමයි යන්න වෙන්නේ. නැත්තම් මේ පොඩි කාලයනේ ඊට පස්සේ ආයෙ ලැබෙන්නේ සටහන් ලියලි ඉස්කෝලේ කරන්න ගියොත් එහෙම මේ වැඩේ කරන්න වෙන්නේ නැහැ. අපි බලමු දැන් සමහර දා ඉස්කෝලේ ගියාට පස්සේ F පන්තියට වෙන ගුරුතුමියක් ඉස්සලා කළේ. එතකොට මොකද අපිට දැන් ටයිම් ටේබල් එකේ අපි දන්නේ නැහැ කොහොමද කියලා. මටම
දුන්නොත් එහෙම වඩා ටිකක් අපිට එහෙම කියන්න බෑ ඉතින්. අර මගේ ටයිම් ටේබල් එක ගන්න වෙනස් වෙන්නේ. එතකොට ඒ එන ගුරුවරයාටත් ඇවිල්ලා මම මේ ටියුට් ටික දීලා ඉවරලා ඒ විදිහට කරගෙන යන්න කියලා ඉවරලා මේව කරන්න පුළුවන්. අර දේව ගැටලුවක් නොවෙන්න ඇවිල්ලා අපි කරගෙන යන්න පුළුවන්. මේ කරන ටික හරියට කරගන්න ඉතින් ඒ ළමයි. හරිද? ඒක නිසා මේ ටියුට් වලින්ම කරමු. දැන් මේවා ඉතින් කොච්චර ටියුට් ගොඩක් ගත්තත් වැඩක් නැහැ. මේක අපි අවබෝධ කරගත්තේ නැත්තම් මම මේ අදත් මේ කලේ ඒකයි. එහෙනම් තව දවසක් අපි මේ පාඩම සාකච්ඡා කළත් අලුතෙන් තවත් මොන හරි විෂය කරුණු නෙමෙයි. තවත් පැහැදිලි කිරීම මතුවෙන්න පුළුවන්. මේ පාඩම ඒකයි මම මේ ආයෙ කළේ. ඒක නිසා අදත් මේ අමතර පාඩමක් පන්තියක් දාලා අලුත් පාඩමක් නොකර කළේ ඒකයි. දැන් ඒ එක මූල ධර්මයක් මෙතනින් ඔයා තේරුම් ගන්න ඕනේ. එච්චර ගැඹුරුව හිතන්න ඕනේ නැහැ. අර කරුණක් මතක තියා ගන්න ඕනේ. මෙතන තියෙන මෙහෙම තියෙනවා නම් එහෙමද අර A B අවස්ථා දෙකේ තියෙනවා නම් බරයි උඩුකුරු දෙකම සමානයි. මේ සම්බන්ධතාවය විතරයි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. මේවයි අර ගැඹුරු ගණිත ක්‍රම වලට යන්නේ නැහැ. මේවා ගොඩාක් ගැඹුරු මට්ටම ඉගෙන ගන්නවා A level physics ඉගෙන ගන්නවා. එච්චර ඕනේ මේ මෙච්චර ටික විතරයි. ඊට පස්සේ ආකිමිඩිස් මූල ධර්මය මොකක්ද කියන එක එකපාරට කියවෙන්න ඕනේ. අර ආකිමිඩිස් මූල ධර්මයේ කියපු හැටි විස්තර විතරල පරිමාවේ වර උඩුකුරු දරුවට සමානයි. ඒක නිකන් කියවෙනවා. එතකොට ඒක මතක නම් එහෙලා ගානක් විසඳ ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ පීඩනය වෙන සූත්‍ර දෙකක් තියෙනවා. පීඩන සමානයි බලය බෙදීම වර්ගඵල. ඊට පස්සේ H rho g. මේ දෙක ඒක මතක තියෙන්න ඕනේ. එතකොට මේ පොඩි සරල ගණන් ටිකක් දෙන්නේ. ඉතින් ඒ ටික විසඳ ගැනීම ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් මේ ටික මම හිතන්නේ විස්තර කළා. දැන් මෙතන මේ දෙක සමානයි කියලා. මෙතන මේ දැන් හොඳට පැහැදිලි ඇති එදාටත් වඩා මොකද අගයන් ටිකක් මෙතන දාපු නිසා. එදා කිව්වා කීප දෙනෙක් කියලා අගයන් අර 10 එහෙම දාලා ඉවරලා හරි කියන්න කියලා. මං කිව්වේ නැත්තේ මොකද පොඩි ගැටලුවක් එන්න පුළුවන් කියලා මං දෙන ඒවා සහ පෙළපොතේ ප්‍රශ්නයක් වුණොත් එහෙම නිසා තමයි එදා කිව්වේ නැත්තේ. දැන් ඒක පොඩ්ඩක් පැත්තකින් තියලා ඉවරලා අපි බලමු අභ්‍යාස මොනවද තියෙන්නේ කියලා. ඒක ටිකක් තියලා පෙළපොතේ පෙරලා ගන්නකො 85 වෙනි පිටුවේ මම හිතන්නේ සමහර කට්ටිය කරන්න උත්සාහ කරන්නේ නැති. බලමු 85 පිටුව. සුට්ටයි නෝ ටිකක් කෙමින් සරලවට. ගුරුතුමා දෙක කොටසේ 85 නේ? දෙක කොටසේ 85 පිටුවේ තමයි මේ පාඩමේ අභ්‍යාස තියෙන්නේ. ආබේ බලන්න. තියනවා මේක හදත හැකිනේ. මම බෝඩ් එක හදන්න උනොත් එහෙම සමහර ඒවා මම බෝඩ් එක හදන්න උනොත් එහෙම පාවිච්චි කරන්න මේවා ටිකක් සරල කරන්න කියලා මේකම බලන්න ඈ. මේ පළවෙනි එක බලන්න. පළවෙනි එකේ චුට්ටක් ඉන්න අපි එක්තරා ජලාශයක ගැඹුර ජලාශයක ගැඹුර කොච්චරද ගැඹුර තියෙනවා මීටර 1.2ක් වෙන මීටර 1.2ක් ගැඹුර කියනකොට මේ උසක් කියලා මතක් වෙනවනේ h මතක් වෙනවනේ මේ මොකක්ද එහෙනම් කියන්නේ මේ h තමයි මේ කියන්නේ h අපි එතනින් ලියා ගන්නවා h කියන්නේ විභාගෙදී ඒව ලියා ගන්න h තමයි මේ කියන්නේ ජලය නිසා පතුල මත හට ගන්න පීඩනය ගණනය කරන්න. අරන පීඩනය ගණනය කරන්න ඕනේ. අගයන් ටිකක් දීලා තියෙනවා G සමානයි 10 ms ඍණ 2 කියලා කියන ජලයේ ඝනත්වය 10යි ඝන මීටරයට කිලෝග්‍රෑම් කියලා තියලා තියෙන නිසා. හරිද? එහෙනම් මේ මොනවද දීලා තියෙන්නේ මෙතන G කියන එක දීලා තියෙනවා ρ කියන එක දීලා තියෙනවා මේ ටික දැක්ක හැටි මතක් වෙන්න ඕනේ සූත්‍රයක් මතක් වෙන්න ඕනේ මොකද්ද මතක් වෙන්න ඕනේ? පීඩන සමාන h rho g. පීඩනය සමාන නැත්නම් P සමානයි h rho g. h රෝචි දැන් තනියම හදලා ඇති සමහර කට්ටිය ගණන් ඈ නැත්තම් මම මෙතන පොඩ්ඩක් පැහැදිලි කරනකොට බලන්න මීටත් වඩා වැදගත් වෙන මේක නම් ඔයගලන්ට හදාගත්තා මේක තියෙන කරන්ටි තව විභාගයට ආපු ගණන් ටිකුත් ඇල් මේ මම දාලා තියෙනවා එල ඒකත් මාළඟ තියෙනවා තාම ඔයගලන්ට දැම්මේ මං ඉතින් එහෙම ගණන් දාන එක තේරුමක් නැහැ ඔයගලන්ට දැන් පොත් අරගෙන තියෙන ප්‍රශ්න තියෙන පොත් ඒවයි ඕන තරම් තියෙනවා තුන්වෙනි වාර විභාගයේ ප්‍රශ්න පත්‍රයක් කරගෙන බලන්නකො මේවා
එතකොට මේ 1.2 මීටර වලින්ම තියෙන නිසා අපිට ඒකක පරිවර්තන මොකවත් ඕනේ නැහැ සම්මත ඒකකෙන්මයි තියෙන්නේ. h හරි ρ කියලා කියන්නේ 1000යි. මම මෙතන ලියන්න අමාරුයි මට මේ පැටලෙන්න පුළුවන් ඔයගොල්ලෝ ලියා ගන්න හරියට. g කියලා කියන්නේ 10යි. මේ ටික සුළු කරාට පස්සේ මට විතර සුළු කරන්න බෑ කියන්නකො. කීයද වෙන්නේ මෙතන 10000ක් කරවනේ. එහෙනම් මෙතනින් 10 වැඩි කරා ඊට පස්සේ කීයද වෙන්නේ 1යි. හරිද බලන්න. හරිද? 12000 දෙන්නේ. එහෙම නේද? 10කින් වැඩි කළා ඊට පස්සේ හරිනේ. ඔව් ගුරුතුමා. ඔව් එතකොට අපි ඒකද කියන්නේ පීඩනයනේ හෙව්වේ. ආයේ නිකන් අපි වෙන ඕනේ නැහැ පැස්කල් වලින් මෙතන ප්‍රකාශ කරනවා. පැස්කල් කොහොමද 1200යි කියලා කියනවා. හරිද? 1200. ඊට පස්සේ ඒක හරියද කියන්නේ තේරෙන්නේ නැති නේ. පැහැදිලි නැති වෙන්න බෑ පැහැදිලි ඇති. right. දෙවෙනියට අහනවා එම ජලාශයේ පතුලේ වර්ග සෙන්ටිමීටර 200ක වර්ගඵලයක් මත ජලය මගින් නැති කරන බලය නැත්තම් තෙරපුම කොච්චර කියලා අහනවා. ඔව්. ගුරුතුමා ඔය ප්‍රශ්නේ දාලා තිබ්බ නේද නෝට් එකේ? මේක තිබුණාද? right. ඒ ප්‍රශ්නේ එතන සාකච්ඡා කරන්න නැති මන්නේ. එහෙනම් ඒක දැන් බලන එකේ තේරුමක් නැහැනේ. හරිද? එහෙම නිසා ඒක දැන් අපි මම හිතන්නේ කලින් හදන්න නැති නේද? අර කලින් සූත්‍රය දාලා පීඩනසන බලය බෙදීම වර්ගඵලය දාලානේ මේක හදන්න නැත්තේ. ඒක හරියට එහෙනම්. ඒක කාලය ගත කරන්න ඕනේ නැහැ ඒකට. ඒක හරි. ඊට පස්සේ මේ කියන්නේ මොකද්ද? ගැඹුර වැඩිවෙත්ම ද්‍රවයක පීඩනය වැඩි. මේ ආදර්ශන කිරීම සඳහා සරල පරීක්ෂණයක් ලියන්න කියලා කියනවා. දැන් අපි කරලා තියෙන්නේ. ගැඹුර වැඩි වෙනකොට පීඩනය වැඩි වෙන කියන අර බෝතලයක් අරගෙන අපි කළ ක්‍රියාකාරකමන්නේ. දැන් ඔය තමයි ආයෙ විස්තර කරන්න බෑනේ ඒවා. බැලුනයක් තුල ඇති වාතයේ පීඩනය වායුගෝලීය පීඩනයට වැඩිද නැද්ද යන සොයා බැලීමට සරල පරීක්ෂණයක් ලියන්න. බැලුනයක් තියෙනවා. බැලුනයක් තුල ඇති වාතයේ පීඩන බැලුනයක් තුල වාතය තියෙනවානේ. හරිද? බැලුනේ තියෙනවා ඒ තුල වාතයනේ තියෙන්නේ. ඉතින් පීඩනේ වායුගෝලීය පීඩනයට වඩා වැඩිද නැද්ද යන සොයා බැලීම සඳහා සරල පරීක්ෂණයක් ලියන්න ඕනේ. දැන් පරීක්ෂණයක් ඔයගොල්ලෝ ගොඩනගා ගන්න ඕනේ. හරිද? බැලුනේට පුරවල තියෙනවා. ඔයගොල්ලෝ හොයන්න ඕනේ මේ මොකේ පීඩනය මොකේද වැඩි කියලා. මෙතන තියෙන වායුගෝලීය පීඩනයනේ එළියේ තියෙන්නේ. ඇතුලේ තියෙන්නේ මොන පීඩනයද කියලා. හරිද? සරල පරීක්ෂණයක්. කොහොමද ඒක බැලුනේ ඔව් උනාලයකට වතුර පුරවලා එක පැත්තකට කුම්බ බැලුම් මොලයක් හයි කරනවා. ඒක පොඩ්ඩක් හිතලා බලලා කරන්න ගැළපෙන පරිදි දැන් මට දැන් මේක මතක් වෙන්නේ නැහැ මොකද්ද උතන්ට ආදර්ශනය කරන්න ඕනේ කියලා ඉවරලා. ඒක පොඩ්ඩක් කල්පනා කරලා මේක සරල වැඩක් නේ. හරිද? අපි ගානකට යමුද එල මේක පොඩ්ඩක් තියලා ඉවරලා. ඊළඟ එකට යන්න. දැන් මෙතන එල ඒක ගුරුතුමා බලන්න. ඔව් කියන්න. ඒකට එන්න පුළුවන් නේද සම්පීඩන වාතය වගේ ක්‍රියා කරන වතුර පොම්පයක්? අන්න ඒකත් උන පාවිච්චි කරත හැකියි. හරිද? දැන් මේක තුල හැල සම්පීඩනය වෙලා තියෙන බැලුනේ තුල පීඩනය. අර ඒ ඉන්නේ අපි ඉස්සර පාවිච්චි කළ ඉන්නේ ඒක සම්බන්ධ කරලා ගත්තයි. හරි. හරි එන්නේ ඔය එකක් මේව කරන්න. දැන් එතනට මම හිතනවා ඒකට කාලය ගත කරන එක ඇත්තට නෑ කියලා. දැන් තව විනාඩි 40 20ක් තියෙන්නේ. හරිද? එන්නේ වගේ එකක් ලියන්න පුළුවන්. ඒක හරිය. right. මෝදු මට්ටමේදී මේක බලන්නකො. අන්න ඒක මම බලන්න මේක මම බෝඩ් එකේ පොඩ්ඩක් බලන්න. මුහුදු මට්ටමේදී වායුගෝලීය පීඩනය 76යි රසදිය සෙන්ටිමීටර. මේ කියන්නේ රසදිය සෙන්ටිමීටර කියලා. CMHG රසදිය කියන්නේ HG නේ. අරද සෙන්ටිමීටර. රසදිය සෙන්ටිමීටර කොච්චරද 76යි. මෙම පීඩනය පැස්කල් වලින් කොපමණද කියලා අහනවා. මෙම පීඩනය පැස්කල් වලින්. හැදුවද කියන්නකො කවුරු හරි. මෙම පීඩනය පැස්කල් වලින් කොපමණද කියලා. රසදිය සෙන්ටිමීටර මේ ගන්න තියෙනවා.
හරිද? මම මේ ස්ක්‍රීන් ෂෙයා වෙන්න ඕනේ නැත්තම් මම බෝඩ් එක අරගෙන ඉන්නවා මේක 70 සෙන්ටිමීටර් 100න් බෙදනවා. එතකොට එනවා මොකද්ද? වා එක එන්න ඕනේ වැඩි කරනවා පැස්කල් මුහුදු ජලයේ සෙන්ටිමීටර් ඝනත්වය. මීටර කරගන්න පුළුවන්. ඕ වගේ හිතන් ඉතින් කමන්න කියන්නේ සෙන්ටිමීටර් මීටර් කරගන්න සෙන්ටිමීටර එක මීටර් කරගන්නත් ඕනේ. ඒකත් එකක් තමයි. ඒ දෙහෙත් කරගන්න මුහුදු ජලයේ යුතුයි. ඝනත්වය හොයා ගන්න ඕනේ. දැන් එතකොට දැන් මොහොදු ජලය නෙමෙයි තියෙන්නේ. දැන් එතකොට මේ මොකද්ද කියන්නේ? රසදිය සෙන්ටිමීටර මෙච්චරයි කියලා කියන්නේ දැන් අපි රසදිය වායු පීඩන මානයක් මෙහෙම තිබ්බට පස්සේ පැහැදිලිද දන්න. තිබ්බහම මේ රසදිය සෙන්ටිමීටර 76ක් විතර උසක් විතරයි මේක රඳව ගන්න පුළුවන් කියලා කියන්නේ මේකේ. හරිද? එහෙනම් මෙන්න මේ අසුරින් ඕන කොහොතන්නේ ඉතින්. ගුරුතුමා ඔව්. සෙන්ටිමීටර් මීටර් කරගෙන 10න් බෙදන්න වෙයිද? සෙන්ටිමීටර මීටර කොහොමද කරගන්න එපා. මෙතන සෙන්ටිමීටර මීටර කරලම කියන්නකො කොච්චරද කියලා. ඒවා හදලා එච්චර පුරුදු නැතිද අපි ඉස්කෝලේ වැඩ කරා නම් මේවා ගොඩක් පරිවර්තන කරනවා. දැන් මෙතන කීයද 100න් බෙදුවා කීයද? සෙන්ටිමීටර මීටර කරන 100න් බෙදනවානේ. දශම තියද මෙතෙන් දෙනවා දශම තියද බිංදුවයි දශම කීයද එන්නේ? 0.76යි. 7.6යි මීටර එන්නේ එකක් හරි දැන්. හරිද? දැන් මේ පැස්කල් වලින් අහන්නේ කොච්චරද කියලා අහනවා. ඒකෙදි කරා දැන් ඔයගොල්ලෝ මෙතන මේ මොන උපකරණයෙන්ද මේක මැන්නේ කියලා තමයි විතර ඒ තුලින් ඕනේ එන්නේ. හරිද? එහෙනම් ගුරුත්ව ත්වරණයයි ද්‍රව කඩේ උසයි ගන්න දැන් එතකොට අපිට h ලැබිලා තියෙනව නේද මේකේ? h සෙන්ටිමීටර් මීටර් 0.76 ඔව් 0.76 තියෙනවා. ඊට පස්සේ රසදියනේ මේ තුල තියෙන්නේ රසදිය කඳක් නෙමේ වායු පීඩනයට දරාගෙන ඉන්න පුළුවන්කම තියෙන්නේ. හරිද? ඒක නිසා අපි ගන්නවා දැන් මෙන්න මේ රසදිය කඳේ උස ඇසුරින් තමයි මේක ප්‍රකාශ කරන්නේ. දාලා තියෙන්නේ දැන් රසදිය කඳේ උස ගත්තනේ දැන් අපි කොච්චරද කියලා 0.76 මීටර ප්‍රමාණයක්. රෝ විදියට ගන්නවා රසදිය වල ඝනත්වය. හරිද? රසදිය කඳන්නේ මේ වායු පීඩනය මගින් උස්සගෙන ඉන්නේ. මම බෝඩ් එක හදන්න ඕනද කියන්නකෝ. ඔන්න ගුරුතුමා පැහැදිලි පැහැදිලි දැන් සමහරුන්ට ඕනක් දන්නේ නැහැ. කවුද වාගේ නම පේන්නේ නැහැ මම ෆොටෝ එක නම් පේනවා ඉල්ල අනිත් අයට කොහොමද දන්නේ නැහැ. බෝඩ් එක හදන්න ඕනේ එක්කෙනෙක් හරි කියනවා නම් හදන්න. ඕනේ නැහැ වගේ මෙතන හදලා මම පෙන්නන්නම්කෝ රයිට්. එච්චරයි රෝ ගන්නවා දැන් එතකොට රසදිය වල ඝනත්වය කොච්චරද කියලා. රසදිය වල ඝනත්වය කොච්චරද? දැන් මෙතන දීලා එයාගේ කලින් 13600යි 13600යි. මෙතන හරියට දෙන්න එක විභාගෙදී නම් දෙනවා හැබැයි 13600යි. මම මේකේ ඒකක හරියට තියෙන නිසා මම ඒක කිලෝග්‍රෑම්. ඒක තමයි. ඒ මීටර වල නියමයෙන් තියෙනවනේ 13600යි. හරිද? h rho කියනවා. ඊට පස්සේ g කියන්නේ සාමාන්‍යයෙන් 10යි. ගුරුත්ව ත්වරණය 10යි ms ඍණ 2 ඔව්. දැන් මේ ටික සුළු කරලා බලන්න කීයද කියලා. මේ ටික සුළු කරලා කියන්න කීයද කියලා. ලක්ෂ ගණක් එయ్య පැස්කල් වලින් කිව්වොත් 1,03,360යි. 1,00,000 කැල්ලකින්ද 1,03,360යි. 1,03,000 දැන් මට ලියන්න බෑ මම මේකනේ ලියන්නේ 3,003 බෝඩ් එකේ ලියවන ලේසි මට 1,03,360යි මේ මොනවද කියන්නේ පැස්කල් වලින් දැන් ඔය ගානට අපි ප්‍රවිෂ්ඨ වෙන්නේ ඔය විදිහට නැතිනම් එක එක ඒවා හිතෙනවා මොකද්ද දැන් මුහුදු මට්ටමේදී මෙච්චරයි අගයකට දීලා තියෙන්නේ. හරිද? මේ කල්පනා කරනවා. ඊට පස්සේ දැන් මේක වායු පීඩන මානය තමයි තියෙන්නේ. එතකොට දැන් මේගොල්ලෝ හිතන විදිහට කියන්නේ. ඊට පස්සේ දැන් මේ හිතන්න උනා. තව මේ එහෙනම් අපි පැස්කල් වලින් හොයනවා නම් අපි මේ මත බල මුහුදු මට්ටමට බලපාන වායු කඳක් නේ තියෙන්නේ. දැන් වායු කඳේ ඝනත්වය හොයන්න ඕනද? ඕ මේවා හිතෙන්න පුළුවන්.
හරිද? ඒ මොනවද අපිට ඒ වගේක් දීලා නැහැනේ. හරිද? වාතයේ ඝනත්වය කොච්චරද කියලා ඒව මොකවත් දීලා නැහැනේ. අපි දන්න දේවල් ඇසුරින් ඕනේ මේක හොයන්න යන්නේ. ඒක නිසා අපි දන්න තැනකට ගියා. මොකද්ද මේ රසදිය වායු පීඩන මානය ඇසුරින් මේක හොයලා තියෙන්නේ. හරිද? ඒක නිසා අපි එතෙන්ට ගිහිල්ලා දැන් ඒ ඇසුරින් හෙව්වා නම් එහෙලා අපි රසදිය කන්දේ උස තියනවා නම් රසදිය වල ඝනත්වය තියනවා නම් එහෙලා ගුරුත්වත්වරණය වැඩි කරලා අපි අගේ හොයාගත්තා. මේක තමයි පිළිතුර විදියට එන්න ඕනේ එතන. එහෙනම් පැස්කල් වලින් කිව්වා. ඔන්න බලන්න දැන් මෙතන ඊට වඩා වැදගත් එකක් තියෙනවා මෙතන. දෙවෙනි කොටස පොඩ්ඩක් කියවුවා නම් කොහොමද හොයන්නේ කියන කාරණේ ඔයගලන්ට පළවෙනි කොටසට යන්නේ කොහොමද කියන අදහසක් ඇති කරගත්තා. ඒ නිසා ප්‍රශ්න දෙනකොට නිතරම මුළු ප්‍රශ්න ටිකම යටට සම්බන්ධයක් තියෙන ප්‍රශ්න ටික කියවන්න බලන්න ඕනේ. ඉහත සඳහන් පීඩනයට සමාන පීඩනයක් ඇති කරන ජල කඳේ උස කොපමණද? ජල කඳක් පාවිච්චි කළොත් එහෙම මේ රස ඒ අහන්නේ ඒක අරද ඉස්සර මෙන්න මේ පීඩනයට සමාන පීඩනයක් ඇති කිරීමට බලපාන ජල කඳේ උස. ඒ කියන්නේ වෙන විදිහකට කියන්නේ දැන් මෙතන රසදිය පාවිච්චි නොකර අපි ජල කඳක් පාවිච්චි කළොත් එහෙම ජල කඳක උනත් පුළුවන්නේ. දැන් මෙතන මම ඇඳත් පේනවද දන්නේ නැහැ. ජල බඳුනක් ගන්නවා. ජලයේ පුරවපු බඳුනක් අපි ඊට පස්සේ එක කෙලවරක් සංගෘත වෙච්ච වීදුරු බටයක් ගන්නවා ජලයේ පුරවනවා. රසදිය නෙමෙයි පුරවන්නේ. එතකොට ඒ විදිහට අරගෙන අර ජල වායු පීඩනමානයක් හදනවා. රසදිය නෙමෙයි. අර මේක පුරවලා තියෙන ජලය. හැබැයි වායුගෝලීය පීඩනයට පුළුවන් අර රසදියට වඩා වැඩි ප්‍රමාණයක ජල කඳක් උස්සගෙන ඉන්න. මේ වැදෙන් ලොකු පීඩනයක් හදනවනේ මෙහෙන්. එතකොට එහෙමනම් මේ නලය ගොඩක් දිග එකක් වෙන්න ඕන. ඒ කොච්චර දිග නලයක්ද පාවිච්චි කරන්න ඕනේ කියන අදහසක් තමයි අපි මේ ගානෙන් ගන්න. හරිද? මේකේ ඝනත්වය අඩුනේ ජලයේ රසදිය වලට වඩා. ඒක නිසා ඒ ඝනත්වය අඩු ද්‍රවයක් පවත්වා ගැනීම සඳහා මේ වායුගෝලීය පීඩනය මකින් නැල ලොකු ජල කඳක් ඔසවාගෙන තියාගෙන ඉන්න පුළුවන් ජලයේ ඝනත්වය අඩු නිසා. හරිද? ඒ බලමු එන්නේ ඒ ජල කඳේ උස තමයි මේ අහන්නේ. එහෙනම් මේ ආය ප්‍රශ්න කියොත් එමේ ඉහත සඳහන් පීඩනයට සමාන පීඩනයක් ඇති කරන ජල කඳේ උස කොපමණද කියලා අහනවා. මෙන්න මේ පීඩනයට සමාන පීඩනයන්නේ. කොයි පීඩනයටද? 0.0 නෙමෙයි මොකද්ද කිව්වේ ගාන 1,03,360. 1,03,360යි ගුරුතුමා. හරි මම ඒක ලියනවා. ඒකට සමාන එකක්නේ. සමාන පීඩනයක් ඇති කරන මොන කඳකද? ජල කඳක. ඒකම පීඩනයක් නැති වෙන්නේ. ඒ නිසා පීඩනය එතෙන්ට අදාළ සූත්‍රය ලියනවා. මොකද්ද? H E සමාන H rho G අරගෙනවා ඊට පස්සේ rho උක්ත කරගෙන සමීකරණ සුදා ඒක අපි මෙතන උක්ත කරගන්න එකක් තියෙනවා H උක්ත කරගත්තා කියන්නේ. හරිද? දැන් රෝග දාත හැකි දැන් අහන්නේ H නේ. නේද? ජල කඳේ උසනේ. ජල කඳේ උස නිසා අපි උක්ත කරගන්න ඕනේ H උක්ත කරන්න. එයා කියපු දේ හරි. H තමයි H උක්ත කරගන්න ඕනේ එතන. රෝ වෙනුවට. හරි. එතකොට දැන් මේක සමාන කරගන්නවා. එන්න එහෙමයි දැන් එක එක ගණන් හදන ක්‍රම තියෙනවා ඉතින්. මෙතෙන්දි කරන්නේ ඒක. නැතුව මේ 17 කල්පනා කරාට ඉතින් මේක උත්තරයක් මතුවෙන්නේ නැහැ. මේ අර එක වචනකින් අපි එක ගන්නවා. දැන් මොකද්ද කරන්න කියන්නේ? සමාන පීඩනයක් කිව්වනම් මේ ලැබිච්ච පීඩනය සමාන කරනවා දැන් අනිත් පීඩනයට. H rho G පීඩනය සමාන H rho G නිසා ජල කඳමගෙන් ඇති කරන පීඩනයට H rho G කියලා දැන්. දැන් උක්ත කරගත්තා. H උක්ත කරනවා නම් H එක පැත්තක තියාගෙන දැන් මේ ගණිතය ඉතින් මේවා පැටල ගන්න එපා. දැන් මෙතන මේ බෝඩ් එකේ ස්ක්‍රීන් එක ගණිතයත් උගන්වන්න බෑ. දැන් ඉස්කෝලේදී නම් එහෙලා අපිට වෙන බෝඩ් එක පැත්තක් පාවිච්චි කරලා කියලා දෙන්න පුළුවන් මේ කොහොමද උක්ත කරගන්නේ කියලා ඉවරලා. මං කෙලින්ම එනවා මෙතනට. අන්තිම මවුස් එකෙන් ලියලා ටිකක් අමාරුයිනේ. H එක පැත්තක තියාගත්තා නම් මොකද කරන්නේ? එහා පැත්තේ තියෙනෝනේ කීයද? 1,03,360. ඔව් 60යි. H පැත්තේ දිනුවා නම් අනිත් පැත්තට යනකොට මේ අර දෙක බෙදෙනව නේද? රෝ G කියන එකද නේ? ඕ ගුරුතුමා. රෝල් අගේ කියන්නේ කීයද කියලා මෙතන මම කෙලින්ම දාන්න මෙතන. රෝල් ජලයේ ගණන් 1000යි. ජලයේ ගණන් ජලයනේ පාවිච්චි කරන්නේ.
ජලයට අදාළ දත්ත ටික ලියනවා මෙතන. ජලයේ ඝනත්වය ලියනවා. ඉස්සෙල්ලා අපි ගත්තේ මොකේද? රසදිය ඝනත්වයනේ. දැන් ජලයේ ඝනත්වය ගන්න. G10යි. මේ ටික සුළු කරලා බලන්න කීයක් එද කියලා. ලේසියිනේ සුළු කරන්න. මේ කියන්නේ 10න් බෙදුවා වගේනේ නේද? 10.336 10.336 හොඳයි ගණන් දන්නවා වගේ right. මොනවයින් දෙන්නේ? මීටර වලින්. මීටර් මීටර දාන්න දැන් බලන්න දැන් අපි රසදිය කඳක් පාවිච්චි කරා නම් මීටරයක් දිග රසදිය දාන්න පුළුවන් වීදුරු බටයක් පාවිච්චි කළේ. මේ සඳහා ජල කඳක් පාවිච්චි කරොත් එහෙම කොච්චර වීදුරු බටයක් පාවිච්චි කරන්නේ කොච්චරද ඒක? මීටර් 10.336ක් දිග. මීටර් 10 මාරක්වත් දිග එකක් වෙන්නේ ගන්න බෑනේ. නේද? ඒක නිසා මීටර් 10 මාරක් දිග එකක් පාවිච්චි කරනවා. ඒක නිසා තමයි මේ වායු පීඩනය මැනීම සඳහා රසදියම පාවිච්චි කරන්නේ. ඝනත්වය වැඩිම ද්‍රවයක් පාවිච්චි කරන්නේ ඒක නිසා. හරිද? දැන් සමහරට ඒ දවස්වල ඉතින් නැති මේ ජලය පාවිච්චි කරන්න පුළුවන් නේද කියලා. එහෙනම් වායුගෝලීය පීඩනයට පුළුවන් මෙච්චර උසක ජල කඳක් උනත් දරාගෙන ඉන්න. හරිද? එන්නේ අදහස් තමයි ඉතින් ඇති කර ගන්නවා. හරිද? ඔක ආයේ බලන්න. දැන් අද ක්‍රමේ දැන් තේරුණා නම් හරි. ඊළඟ එකට එමු තව පොඩි කාලෙ නිසා තව ඕන ප්‍රශ්න නම් තියෙන ඕන තරම් සාකච්ඡා කරනවා. මේ ප්‍රශ්න වලට අමතරව දැන් මම වෙනම ප්‍රශ්න ටිකකුත් තියාගෙන හිටියද ඒව සාකච්ඡා කරන්න වෙලාව මදි වගේ අපිට පේන්නේ. අඩුමතරම මේ ටිකත් සාකච්ඡා කරලා තව එක වාරි භාගයට ආපු සරල ප්‍රශ්නකුත් සාකච්ඡා කරමු. තව ප්‍රශ්න ඕන නම් තියෙනවා මම කිව්වත් වගේ දෙන්න පුළුවන් හොඳ ප්‍රශ්න. දැන් මොකද පහුගිය විභාග ප්‍රශ්න තියෙන අර පේසුරු කියලා ප්‍රශ්න පත්‍ර කටලා තියෙන ඒකේ තියෙනවා එක ඒකක වලින් එන ප්‍රශ්න. ඔය අරගෙන ඉතින් හදන්න බලන්න. දැන් ආසාවත් ඇති වුණා නම් ඉල්ල මේ පාඩමට. ආගේ ඉංග්‍රීසි නියමයි ලියන්න කියලා කියනවා. දැන් ඔකට මම විස්තර කාලය ගත කරන්න ඕනේ නැහැ නේ. ඔකට පොතේ තියෙන දෙයකට. වාතයේ ඊළඟ 4 කොටස. වාතයේදී එක්තරා වස්තුවක බර. වාතයේදී බර කියවනම් මේ මොකද්ද මේ? සත්‍ය බර. සත්‍ය බර නේ. මම මේ ටික මකලා දානවා ඉරේස් කරන ඔක්කොම. හරි ගුරුදෝ. right. එතකොට සත්‍ය බරනේ අන්න තියෙනවා. ඒ ජලය තුලදී මුළුවෙන් ගෙලුවට දෘශ්‍ය බර මෙච්චරයි කියලා කියනවා. කොච්චරද 5 නිව්ටන්. සත්‍ය බරක් දන්නා නම් දෘශ්‍ය බරක් දන්නා නම් මේගොල්ලෝ මොනවද අහනවා ඇත්තේ? උඩුකුරු තෙරපුම. වායුගෝලී උඩුකුරු තෙරපුම 15යි නිව්ටන්. 15යි නිව්ටන් right. සත්‍ය බරෙන් දෘශ්‍ය බර අඩු කරනවා. සත්‍ය බරෙන් අඩු කරනවා දෘශ්‍ය බර. ඕවා ඉතින් ගණන් නෙමෙයි දැක්ක හැටියේ උත්තරේ පේනවා. ඊට පස්සේ කියනවා වස්තුව ජලයේ සම්පූර්ණයෙන් ගිලී ඇති විට. ඒ වගේ විස්ථාපන ජලයේ බර කොහොමද? මේ ආගමික මූල ධර්මයෙන්ම නෑන්නේ. විස්ථාපිත තලයේ බර සමානයි උඩුකුරු තෙරපුම. විස්ථාපිත තලයේ බර උඩුකුරු තෙරපුම සමානයි අගේ කීය දෙන්නේ? 15යි නිව්ටන්. 15ම තමයි. හරිද? අන්න ඔය දැන් මේවට ගණන් හදන්න නෑ. මෙතන අමුතුවේ හදා ගන්න දෙයක් නෑ. අර ඒව සමාන කිරීමේ හැකියාව මේ ළමයා මේක දන්නවද කියලා බලන්නේ. මේකේ පරීක්ෂා කරලා බලන්නේ ඒක. එහෙම හැකියාවක් තියනවද කියලා. ඒ වගේ තව එකක් බලමු. ටුට්ටක් ඉන්න. මේක නම් බොහොම සරල එකක්. සාදුක්ක කළා තියෙනවා. ඔව් කියන්න. ගුරුතුමාර පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි චුට්ටක් කියලා දෙන්න. පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි කියලා කිව්වේ ඉන්න මම හරිය ඉන්න මම එතනට. එන්නේ ප්‍රශ්න දිනනවා මේ චුට්ටක් ඉන්න. එහෙනම් පොඩ්ඩක් ඉන්න වෙනවා. පොඩ්ඩ වෙලා ගියත් ඒකේ 1යි 2යි දෙකම කියලා දෙන්න ගුරුතුමා. පළවෙනි ප්‍රශ්න මේකද පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටසට මම කිව්වේ. ඔව් ගුරුතුමා පළවෙනි ප්‍රශ්නේ ඒ කොටස් දෙකම එකයි. ඔව් ගුරුතුමා එහෙම එකක් ටියුට් එකේ තිබෙන්නේ නැහැ ගුරුතුමා. ඔව් එහෙම එකක් තිබ්බේ නැහැ ඔය සංදේශ කිව්වේ. හරි. ඒක රණ්ඩු වෙන්නේ බල ඔන්ලයින් උත් රණ්ඩු වෙනවා. චුට්ටක් ඉන්නවා. මේකනේ. ඔව් පළවෙනි එක දැන් මේ ඕගලන්ට දැන් අර HOG කතාව නම් තේරෙන්නේ නැහැ. අර මුල් කොටස් තමයි දැන් මේ අහන්නේ එහෙනම් නේ. මේ මොකක්ද වෙලා තියෙන්නේ? මේක පේනවද කියන්නකො? මේක තියෙනකොට. පේනවා ගුරුතුමා. පේනවද? පේනවා. එන ගුරුතුමා අවුලක් නැහැ. දැන් මට ලියන්නත් බෑ මම එච්චර මේ
අංගුරුතම් බෝඩ් එකේ හදන්න. හරි. දැන් අවුලක් නැද්ද? එඩිට් වෙලා රයිට්. දැන් හරිනේ. හරි. ඉනි චුට්ටක් ඉන්න චුට්ටයි මේ මේවා ඉතින් හදාගන්න චුට්ට වෙලා යනවා. විනාඩියක් ඉන්න. හරි. එහෙනම් මොකද්ද මේ කියන්නේ? පළවෙනි එකේ කියනවා එක්තරා ජලාශයක ගැඹුර කොච්චරද? ගැඹුර කියන්නේ උසක 1.2 මීටර. ගැඹුර කියවම මේ h නේ h නෙමෙයි කියන්නේ h. අපි තව ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරනවා ඈ. සමහරව අයින් වුණොත් එහෙම ටිකක් වැඩක් නෑ වගේ දැනනවනේ අයින් වුණත් කමක් නෑ 12 වෙනකොට රයිට්. මම තාම අර ලිස්ට් එක ගත්තෙත් නෑ ඇටෙන්ඩන්ස් ලිස්ට් එක. ඒක නිසා මේ 12 වෙනකොට සමහරුන්ට මේක ඕනේ නෑ කියලා හිතන අයින් වුණත් යවන්නේ ඉන්ටර්නෙට් තව ප්‍රශ්න කිව්වා සාකච්ඡා කරනවා. එක්තරා ජලාශයක ගැඹුර කියවන h නෙමෙයි කියන්නේ. රයිට් h කියලා කියනවා. හට ගන්න පීඩනය කොච්චරද කියලා අහනවා. පීඩනය කොච්චරද කියලා අහනවා. එහෙනම් එල පීඩනය සමානයි h rho g. ඒකද හදන්න කියලා කිව්වේ. ඒක හැදුවනේ අපි. දෙවෙනි කොටස දෙවෙනි ගුරු දෙවෙනි එක දෙවෙනි. ඒක දෙවෙනි කොටස. ඒ කියනවා එම ජලාශයේ පතුලේ වර්ගඵලයක් මත මෙන්න කොච්චර වර්ගඵලයක්ද 200යි වර්ග සෙන්ටිමීටර. වර්ග සෙන්ටිමීටර වල 200ක් මත ඇති කරන පීඩනය තමයි හොයන්න ඕනේ. එහෙනම් පීඩනයද මගින් නැති කරන බලය අහන්නේ. වර්ගඵලයක් මත ඇති කරන බලය තමයි අහන්නේ. හරිද? බලය අහන්නේ. එහෙනම් බලය සම්බන්ධ වෙන්න ඕනේ වර්ගඵලය සම්බන්ධ වෙන සූත්‍රයක් තියෙනවානේ. මොකද්ද? මුල්ම සූත්‍රය අපි ගත්තේ පීඩනය සමානයි මේ පීඩනය කියලා මම ලියන්නේ නැහැ. පීඩනය සමානයි මොකක් බෙදීම? අභිලම්බ බලය බෙදීම බලය බෙදීම වර්ගඵලය. බලය බෙදීම වර්ගඵලය. මේ බලය බෙදීම මේ මම මේ ලියනවා ඉතින් වර්ගඵලය. වර්ගඵලය. අර්ධ හොඳ ආදේශ කරන්න යනවා. දැන් අපි පීඩනය සමානයි බලය බෙදීම වර්ගඵලයනේ. ඊට පස්සේ දැන් උක්ත කර මේ අහන්නේ මොකද්ද? බලය නේද අහන්නේ කොච්චර බලයක්ද කියලා. එහෙනම් බලය උක්ත කර ගන්නවා. බලය සමානයි අපි හරහට වැඩි කරනවානේ හරස් ගුණිතේ බලය වැඩි කරනවා මෙතන දැන් අපි දැන් මම මෙතන එකක් තියෙනවා බලය සමානයි මේක වැඩි කිරීම මේක කියලා කිව්වේ පීඩනය වැඩි කිරීම පෘෂ්ඨ වර්ගඵල පීඩනය වැඩි කිරීම වර්ගඵලය හරිද එතකොට දැන් එහෙනම් අපි බලය කියන එක හොයන්න ඕනේ ඒක දන්නෙත් නෑ දැන් පීඩනය දන්නෙත් නෑ වගේ නේද දන්නෙත් නෑ උනාට කලින් දැන් මේ එකම ගානේ කොටස් දෙකනේ මේ ඔව් එකම ගානේ කොටස් දෙක නම් කලින් අපි හොයාගත්තද බලන්නකො පීඩනය කී හරි 12000යි ගුරුතුමා 12000 ඒ පීඩනය තමයි මේ පීඩනය කියලා කියන්නේ ඒ පීඩනයනේ ඇති වෙන්නේ 12000 අන්ද ගුණ කරන්න ඕනේ මොකෙන්ද වර්ගඵලය දැන් මේ බලන්න එන්න එතන ඒකක පරිවර්තනයක් තියෙනවා ඒකකේ හදා ගන්න මෙතන තියෙන වර්ග සෙන්ටිමීටර වර්ග මීටර දෙකයි වර්ග මීටර වලින් ගත්තොත් එහෙම වර්ග මීටර දෙකයි ඒක වර්ග මීටර බවට පත් කරන්න cm බෙදනවා මේක ගණන් මෙතන තියෙන්නේ දැන් මේකත් වර්ග සෙන්ටිමීටර වර්ග මීටර බවට පත් කර ගන්න නම් මේ නිකම්ම මීටර නෙමේ වර්ග මීටර 100කින් බෙදන්න ඕනේ එක 100කින් වර්ග මීටර වෙන්න නම් එහෙල තව කීයකින් බෙදන්න ඕනද තවත් 100කින් බෙදෙන්න ඕනේ
තේරුණාද ඒක? මේ විද්‍යාව නෙවෙයි ගණිතය. ඒක හරියට තේරුණාද? එහෙනම් මේ බෙදන්න ඕනේ කීයද? තපස් 100කින් කියලා කියන්නේ 1000 නෙවෙයි 10000න් බෙදන්න ඕනේ. 200. ඒක ගණිතය. ගණන් කෘතුවෙන් පොඩ්ඩක් අහලා බලන්න එල ඒක වර්ග සෙන්ටිමීටර වර්ග මීටර කරන්නේ කොහොමද කියලා. එතකොට එහෙන් බෙදුවාම අපිට ලැබෙනවා වර්ග මීටර කොච්චරද කියලා. මේක 10000න් බෙදුවාම. ඒකද ගැටලුව වෙන්නේ. දැන් විද්‍යාව කොටස තමයි මේ ටික. මෙතෙන්ට ඔයා කොහොම හරි වර්ගඵලය ලියුවනම් හරි. වර්ගඵලයට ලැබෙනාගේ වර්ග මීටර වර්ග සෙන්ටිමීටර 200 කියන එක වර්ග මීටර වලටපත් කර ගැනීම සඳහා 100කින් බෙදලා හරියන්නේ නැහනේ. 100 දෙකකින් බෙදෙන්න ඕන. ගුරුතුමා එතකොට මේ 12000 වැඩි කිරීම 200 බෙදීම 10000 නේ. ඔව්. හරිද? එහෙනම් මේක බෙදුවහම කීයක් වෙනවද? මේ බෙදුවහම අපි 10000 එන්නේ. ගුරුතුමා 0.02යිද? එකකින් බෙදනවා, දෙකකින් බෙදනවා, තුනකින් බෙදනවා, හතරකින් බෙදනවා 0.02යිනේ. හරිද කියන්නේ? ඒ ගණිතය 0.02යි. ඔව් කියන්නකො. ගුරුදව කරාර අපිට ඔය අර බෙදෙන විදිහට මොතන්ට දාලා කපලා ගන්න පුළුවන් නේද? ඔය ඕන විදිහට කරගන්න. කොහොම හරි හරි උත්තරේ ලැබෙන්න ඕන කරන්නේ. ඒක පෙන්වලා තියෙන්නයි ඒක භාවිතා කරලා තියෙන්නයි ඕනේ. බෙදෙන්ට කෙලින්ම දැන් මට ඕක ගොඩක් ලියලා ඉන්න බෑනේ මවුස් එකෙන්. ඒකයි මම අර නිකම්ම වගේ ගත්තේ මෙතන. ක්‍රමයේ තේරුණා නම් හරි. හරිද? මේ වගේ ඒකක වලින් දුන්නොත් එම අර හදාගන්නව තමයි බලන්න. නිකම්ම 200න් බෙදලා හරියන්නේ නැහැ කියන එක තමයි මෙතන ගන්න ඕනේ. එතකොට උත්තරයක් එන්නේ නැහැ හරිය. දැන් මේක සුළු කරාට පස්සේ උත්තරේ ලැබෙනවා අපිට. හරිද? ඔන්න ඒක නේද අහුල තිබුණේ. දැන් මේක සුළු කරාට පස්සේ නෝ කොච්චර බලයක්ද කියලා නිව්ටන් වලින් එනවා කීයද කියලා. දැන් මම හදා ඉන්නේ නැහැ ඔක. හරිද? දැන් මෙතන තව තියෙනවද වැටිච්ච නැති අනිත් එකට යන්න පෙර? 240. හරිද? හරි කියලා කියන්නකො. හරි ගුරුතුමා. හරි. කවුරුත් එහෙම කිව්වේ නැත්තම් යන්න හිතෙන්නේ නැහනේ. මේකත් පොඩ්ඩක් බලන්න. අද හවස් වෙනකනුත් ඕනනම් ගණන්නම් තියෙනවා. ඕන්න. මේක නිකන් බලමු අපි වාර විභාගයකට ආපු එකක්. ඒක දැක්කම හිතේ වාර විභාගෙ මෙච්චර ලේසිද කියලා. හැබැයි O level වලට දෙනකොට පොඩ්ඩක් ඊට වඩා සංකීර්ණ විදිහට තමයි අහන්නේ. චුට්ටක්. ගෲප් එකට දානවද? මේවා ඉතින් දාලා වැඩක් තියෙද? ඔයගොල්ලෝ මම මේ ගත්තේ අර තියන්නේ මම ඉස්සර ඔයගොල්ලන්ට ගන්න කියලා කිව්වේ බස්නාහිර පළාත් වාර විභාග පොතක්. ඒකේ තිබිච්ච අර කොහොම ලේසි ගානක් මේක. ඕන්නම් දෙන්නම් ඉතින්. ඕන්නම් මම දාන්නම් ඉතින්. ඔව්. ගුරුදව ඔක පිටුව කියන්න. මොකද්ද? ඕකේ පිටුව කියන්න ගුරුතුමා. මේක පිටුවක් මට ඒ පොත නම් දැන් ඉතින් මාලා ඉන්ජොටයින් පිටුව ඇවිල්ලා දැන් මේ පොත දැන් මගේ තියෙන්නේ කලින් ගත්ත පරණ පොතන්නේ. ඒකේ පිටු අංක වලින් ඒක කියන්න බෑ. හරිද? දැන් ඔයගොල්ලෝ අලුත් පොතක් ගන්නකොට තව ප්‍රශ්න එකතු වෙලා තියෙනවා. ඔක බලාගෙන යන්න. තුන්වෙනි වාර විභාගයේ ප්‍රශ්නවල පිටු පෙළගෙන යනකොට හම්බෙන්නේ. දැන් මම පිටු අංක කිව්වොත් වැඩකුත් නෑ. ඔයගොල්ලෝ නිකන් හරි පොත හරි පෙරලෙන්නේ පොත මේක හොයන්න ගිහිල්ලා හරි. ඒක හොයාගන්න. මේ 15 කියලා තමයි මේක නම් තියෙන්නේ. 15 වුණාට අර මැද හරිය තියෙන්නේ මේක. හරිද? මේක බලමු. විද්‍යාගාරයේ තුල තිබු භාජනයක මුලින්ම ජලය පුරවා. ඒ තුල එහෙනම් ඒ භාජනයේට මුලින්ම ජලය පුරවලා තියෙනවා. මේ මොන භාජනයේද කියලාත් නම දැන් දන්නවා අපි. ඒ තුලට දුම්තරදින් එල්ලා ඇති ගල් කැටයක් ඇතුළු කරන අවස්ථාවක එක රූප සටහනක දැක්වෙනවා. හරිද? ඔන්න මෙහෙම තියෙනවා. මේ බඳු x වලින් දැක්වෙන බඳු නම රූප සටහන තියෙනවා. පස්සේ දෙවෙනි රූප සටහනේ තියෙනවා. මේක ඇතුළට ගිල්ලුවට පස්සේ මුලින්ම ප්‍රශ්න වලට යන්න පෙර මේ මොනවද තියෙන්නේ කියලා අවබෝධ කරගෙන ඉන්න ඕනේ. මුලින්ම පාඨාංකයක් කියනවා වාතයේදී පාඨාංකයක් කියනවා 8 නිව්ටන් කියලා. මේකේ දැම්මට පස්සේ පාඨාංකයක් අපිට පෙන්නන්න කියන්නේ නැහැ. බලමු මොකද කියලා. x උපකරණය හඳුනන නම මොකක්ද? යුරේකා බඳුන. යුරේකා බඳුන. යුරේකා බඳුන. යුරේකා බඳුන. හරි. ගල් කැටේ සත්‍යවර කොපමණද? නිව්ටන් 8යි. නිව්ටන් මේ සත්‍යවර කියන්නේ මෙයාගේ ඇත්ත බරනේ වාතයේදී බරනේ. හරි. 8යි. ගල් කැටය ජලය තුල ගිල්වීමේදී ලැබෙන නිරීක්ෂණ මොනවද කියලා නා. දැන් මෙතන ගිල්වනවා දෙවෙනි අවස්ථාවේ.
පේන්න තියෙන දේ කියන්න ඕනේ ඔයගොල්ලෝ. මොකද්ද නිරීක්ෂණ කියන්නේ ඒකනේ. නිව්ටන් පාඨාංකය අඩු වෙනවා. පාඨාංකය අඩු වෙනවා. පාඨාංකය වෙනස් වෙනවා. මොකද්ද වෙනස් වෙන්නේ? නිව්ටන් පාඨාංකය. ඒ පාඨාංකය අඩු වුණා. හරි. පාඨාංකය වෙනස් වුණා. නැත්තම් අඩු වුණා. ඊට පස්සේ තව නිරීක්ෂණයක් පේන්නේ නැද්ද? අර ඉස්සෙල්ලා ඒකට වඩා. කුඩා පදනට ජල එනවා. ජලයේ විස්ථාපනය. කුඩා නැත්තම් බලයට ජල මේ තමයි නිරීක්ෂණ වෙන්නේ. අන්න නිරීක්ෂණ දෙක. ඉතින් ඕවා ගැටලුද ඕවා? දැන් මේ වෙනකොට ලකුණු 5ක් ලැබිලා ඈ. හරි. ජලයේ තුලදී ගන්නේ මර අඩු වෙන්නේ ඇයි? උඩුකුරු තෙරපුම් බලය. ද්‍රවය මගින් ඉහළට ක්‍රියා කරන ගතිය නිසා. මේක දැන් සාකච්ඡා කරන ගැටක අපරාධයක් තේරෙනවනේ මේක. ගල් කැටේ සම්පූර්ණයෙන් ජලයේ ගිල්ලුව විතර නිව්ටන් තරාදිය පාඨාංකයේ නිව්ටන් 6ක් වුණාලු. උඩුකර දරුම කොච්චරද කියලා අහනවා. 2 නිව්ටන්. නිව්ටන් 2 නිව්ටන්. වින 6යි නිව්ටන් 2 නිව්ටන්. 2යි නිව්ටන් ආව. ගල් කැටේ සම්පූර්ණයෙන් ජලයේ ගිලිය ඇතුලේ මගේ විස්ථාපන ජලයේ බර කොපමණද? 2 නිව්ටන්. 2 නිව්ටන්. ජලයේ බර ජලයේ බර උඩුකර දරුමට සමාන වෙනවනේ. දැන් ඕක නේද ඔය අහන්නේ. හැමතැනම අහලා තිබුණේ ඕක ඔන්න ඕක දාන්නවද කියලා බලන්න ඉතින්. නැතු විශේෂ ගණනය කිරීම නෑ. එහෙනම් ඉස්සෙල්ලා ලබා ගත්තනේ මේක මේ පාඨාංක මේ අපිට අගයන් ලැබුණානේ උඩුකුරු තේරුමට. ඒක සමානයි එනවා මෙතන මේ ජලයේ බර විස්ථාපිත තරල පරමාණු බරට. අර ඊට පස්සේ යනවා ඒ දමුවිට ඒ සම්බන්ධ මූල ධර්මය මොකක්ද අහනවා ඔය අගේ ලබා මූල ධර්ම ආකිමිඩිස් මූල ධර්ම. ආකිමිඩිස් මූල ධර්මය. ඔය දැන් ලකුණු එල්ල මම හිතන්නේ මෙතන ලකුණු 2යි 4යි 6යි 8යි 10යි 12යි 2යි 13ක් තියෙනවා. 13යි කියලා කියන්නේ 100න් බැලුවොත් එහෙම ලකුණු ඉතින් 7ක් විතර වගේ ප්‍රමාණයක් තියෙනවා 100න්. හරිද? දැන් ඕ ලෙවල් වලට යනකොට චුට්ටක් වෙනස් වෙනවා ඊට වඩා. චුට්ටක් මොකද ඕ ලෙවල් වලට යනකොට දැන් මේව අමතකත් වෙනවනේ. ඒක නිසා තවත් අවාසිය 11වත් ඉගෙන ගන්නවා. දැන් මම නිකන් පෙන්නන්නම් එන්න ප්‍රශ්න ටිකක් පරණ ආපු ටිකක් ඒවත් අමුතු දේවල් නෙවෙයි. මේ මොකක්ද බලන්න. එතකොට උඩ ටික පේන්නේ නැහනේ. රෝල් කරලා ගන්න පුළුවන්. හරි ඒක අඩෝ. අර දැන් මේක නිකන් බලන්නකො මොකද්ද තියෙන්නේ කියලා ඉවරලා බලන්න මේක මෙම රූපයේ දැක්වෙන්නේ මම ඔක්කොම හදන්න යන්නේ නැහැ. නිකන් ඕගොල්ලෝ මේ ප්‍රශ්න පොත් ඕගොල්ලෝ ළඟ ඇතිනේ දැන්. ප්‍රශ්න පොත් අරගෙන බලන්න. මේ තියෙන 2006 ආපු ප්‍රශ්නයක් ඕලෙවල්. මේ රූපයේ දැක්වෙන්නේ ගම් යුරක නවතත් බෝට්ටුවක් දියත් කරනවා. දියත් කරනවා කියලා කියන්නේ ගමන ආරම්භ කරනව නේද? බෝට්ටුව පදවන්න. බෝට්ටුව දියත් කිරීම ආරම්භයේ රූප සටහනේ ඊතලයෙන් දැක්වෙන පරිදි තිරස් බලයක් තිරස් බලයක් ගම් යුරේ බැම්ම මත රේදීමෙනි. මේ අවස්ථාවට අදාළව ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව පැහැදිලි කරන්න. නිව්ටන්ගේ 3 වෙනි ඒ නියමය තමයි මෙතන තියෙන ක්‍රියාව මොකද්ද? යම් කිසි ක්‍රියාවකට විශාලත්වයෙන් සමාන වූ දිශාවෙන් ප්‍රතිවිරුද්ධ ක්‍රියාවක. එහෙම තියෙනවා. දැන් ඒ නිව්ටන් කිව්වා එහෙම කිව්වා. දැන් ඒක දැන් මෙතන සිද්ධිය කතා කරලා කියන්න ඕනේ. මෙයා මොකද්ද බැම්මට තල්ලු බලයක් ඉදීමකින් නොරුවේ තිරස් බලයක් ක්‍රියාව යෙදූ බලය නිසා ඔරුව වැව් බැම්මෙන් පිටට යාම. එන්න ඒක තමයි ලියන්න ඕනේ. එන්න විදිහට ගලපලා ලියනවා. ඊට පස්සේ කියනවා දෙවෙනි ප්‍රශ්නේ විදිහට බෝට්ටුව ජලයේ ගිලී පවතින මට්ටම තීරණය කරන සාධක දෙකක් ලියන්න. දැන් බෝට්ටුව ජලයේ ගිලෙනවනේ. ගිලෙනවා කියලා කියන්නේ ගිලෙන්නේ නැහැ. ගිලී පාවෙනවනේ. එන්න මේ මට්ටම තීරණය කරන්න. කොච්චර ගිලනවද කියන තීරණය කරන සාධක දෙකක් කියනවා කියලා. මිනිසාගේ ස්කන්ධය ස්කන්ධයේ ප්‍රවේගය ඝනත්වය බෝට්ටුව සහ මිනිසාගේ ස්කන්ධය බලපානවනේ. ඒක වැඩි වෙනවා. නැත්නම් බෝට්ටුවට පටවල කියන බර වෙනස් වෙනවා. හරිද? ඊට පස්සේ තව එකක් ජලගතයේ උස ජල අතුලේ වර්ගඵලය පීඩනයේ උස ඔන්න දැන් ඇවිල්ලා මෙතනට උඩුකුරු ගැලපෙන්නේ තෙලපුම් බලය උඩුකුරු තෙරපුම් බලය. ඒවත් උඩුකුරු තෙරපුම් බලය ඊටත් වඩා දැන් මේ ජලයනේ තියෙන්නේ. මේ හිතන්නකො මේක දැන් මෙතන මිරිදිය කියලා ඔරුවේ හිතන්නකො. පෘෂ්ඨ වර්ගඵලය. ජලයේ ඝනත්වය ඔන්න අර උත්තරේ තමයි වඩා දැන් අර ඕගොල්ලෝ දැන් කියන ඒවත් වක්‍ර විදියට සම්බන්ධයක් තියෙන්න පුළුවන්. මෙතන මේගොල්ලෝ අදහස් කරන්නේ මෙතන තියෙන මේ ජලය මොන ජලයේද කියන එක.
මිරිදිය වුණා නම් තියෙන්නේ ඒකේ ඝනත්වය අඩු එකක්. මේක කරදිය වුණා නම් එහෙනම් මේක ගිලෙන මට්ටම අඩු වෙනවා. වැඩි. හරිද? එහෙනම් මේ ඝනත්වයයි මිනිසාගේ ස්කන්ධය ගහනත්වයේ බලපානවා. ඊට අමතරව දැන් ඉස්සෙල්ලා කොහොමද කිව්වා වගේ මේ මේකේ තියෙන බර මම මේ ටික මේක ඉක්මනට කියන්නේ මේ හදන්නේ අපි හදන්නේ නැහැ. ඊට පස්සේ හොරලා පස්සේ පොත් අරගෙන ඉවරලා ඒක බලන්න. එහෙම කියන. දැන් මෙතන ගානකුත් තියෙනවා ඊට පස්සේ දීලා. මිනිසා සහිත බෝට්ටුව ගඟේ නිසලව පාවෙන විට පාවෙනවලු විට එමගින් ඝන මීටර 0.7ක ජල පරිමාවක් විස්ථාපනය කෙරේ. ජල පරිමාවක් විස්ථාපනය කරනවලු. පරිමාව ජලය ටිකක් විස්ථාපනය වෙනවා. ගංගා ජලයේ ඝනත්වය දීලා තියෙනවා කොච්චරද කියලා කොච්චරද වර්ග ඝන මීටරයට කිලෝග්‍රෑම් 1000ක් ලෙසද ගුරුත්වාකර්ෂණ ත්වරණය 10 ms දෙක ලෙස සලකා ජලය මගින් බෝට්ටු මත ඇති කරන උඩුකුරු තෙරපම තමයි ගණනය කරන්න ඕනේ. උඩුකුරු තෙරපම ගණනය කරන්න කිව්වා නම් මොකද්ද ගන්න ඕනේ? උඩු මෙතන දැන් දීලා තියෙන දත්තත් අනුව සමානයි විස්ථාපිත තරල පරිමාවයේ බර නේද? ඔව් පරිමාව දීලා තියෙනවා. පරිමාව නම් දීලා තියෙනවා. පරිමාව දුන්නා නම් හරිද? දැන් ඔයගොල්ලෝ හදා ගන්න සමාන උඩුකුරු තෙරපම. පරිමාව සමාන වෙන්නේ නැහැ නේ. බරට සමයි උඩුකුරු තෙරපමට සමාන වෙන්නේ. මේක මොකක් බවට පත් කරගන්න ඕනද? අන්න ඒව තමයි දැන් ගණන් කියලා කියන්නේ. නිකම්ම මේ පරිමාව දීලා තියෙනවානේ. පරිමාවයි ඝනත්වයයි ස්කන්ධයයි සම්බන්ධ සූත්‍රයක් තියෙනවානේ. එන්නේ ඒක 9 පොතේ දිගටගෙන තියෙනවානේ. 9දී දැන් මට මෙතන ලියන්න ඝනත්වය සමාන ස්කන්ධය බෙදීම පරිමාව ඝනත්වය සමාන ස්කන්ධය බෙදීම පරිමාව කියලා ගන්නවා. D සමානයි m බෙදීම v කියනවානේ. දැන් මට ලියන්න දැන් කාලයක තන මෙතන D සමානයි m බෙදීම v දැන් මම මොකද්ද ලැබෙන්නේ? එනවා ලියලා පෙන්නන්න. දැන් ඔයගොල්ලෝ කී දෙනෙක් ඉන්නවද කියන්න? කීයේ හිටියත් කවන්නේ ඉන්නේ වැඩක් ගන්න පිරිස ඒක නිසා ප්‍රශ්නයක් කීයක්ද? 46 46ක් හරි ඉන්නවනේ පන්තියක ළමයි ප්‍රමාණය වගේ රයිට් හොඳයි. ඒක නිසා 46. රයිට් ඒක නිසා කමන්න නැහැilla අපි පොඩ්ඩක් මම කියව දෙන්න. 38යි. එක්කෙනෙක් හරි උනන්දුවෙන් ඉන්නවනේ කීප දෙනෙක් හරි රයිට්. එතකොට මෙතන දැන් අපිට හොයන්න උඩුකුරු තෙරපම හොයන්න කියලා කිව්වේ. උඩුකුරු තෙරපම සමානයි දැන් අපි ඒ තුලින් මතක් කරගන්න ඕනේ W සමානයි නෑ විස්ථාපිත තරල පරිමාවයේ බරනේ. බර සමාන වෙනවා උඩුකුරු තෙරපමට විස්ථාපිත තරල පරිමාව. දැන් බර හොයා ගන්න ඕනේ. බර හොයා ගන්න ඕනේ මේ දීලා තියෙන කරුණ අනුව. පරිමාව නම් දීලා තියෙනවා. පරිමාව කියනකොට මතක් වෙන්න ඕනේ එතන ඒ අර සූත්‍රය කලින් කෙනකින් තියෙන සූත්‍රය. මම මේ ටියුට් එකෙත් අර එක තැනක පොඩියට මේ සූත්‍රය දීලා තියෙනවා. D සමානයි m බෙදීම. D කියලා කිව්වේ ඝනත්වය. හරිද? m බෙදීම v. m කිව්වේ ස්කන්ධය. බර නෙවෙයි ස්කන්ධය. ඉතින් පරිමාව. දැන් මේ තුලින් හොයාගන්න පුළුවන් නේද යමක්? m හොයාගත්ත හැකි නේද මේකෙන්? මම මේ මාර්ග විතරයි කියන්නේ ඔයගොල්ලෝ හදන්න ඕනේ පස්සේ m හොයාගත්ත හැකිනේ. ඔව් කියන්නකෝ ඉතින්. ඔව් m හොයාගත්තා. m හොයන්නේ කොහොමද? මේකේ ඝනත්වය, ජලයේ ඝනත්වය වැඩි කරනවා දැන් දීලා තියෙන පරිමාවය. ඒක හරියද කියලා බැලුවා ඝන මීටර වලින් තියෙන පරිමාව වැඩි කරලා m එනවනේ. m හොයාගත්තා එකකින්. හරිද? m හොයාගත්තා හැකි ලැබිච්ච m තියෙනවනේ. m 10න් වැඩි කරලා අපිට බර ගත්ත හැකි නේද? නේද? ඔව් alright. එතකොට ඒ කියන්නේ ස්කන්ධයේ ගුරුත්වත්වරණය වැඩි කරාට පස්සේ අපිට W ලැබෙන කොච්චරද කියලා. හරිද? ඒ AW සමාන වෙනව නේද? ඔව්. AW සමාන වෙනවනේ උඩුකුරු තෙරපමට. ඔව්. නිකන් ඒක වීලුවට ඔව් කියන්න එපා. නිකන් ඔය තේරුන්නේ නැතෝ කියන්න එපා. රයිට්. එතකොට මිනිසා සහිත ඊට පස්සේ මොකද්ද කියන්නේ? උඩුකුරු තෙරපම හොයාගත්තා මිනිසා සහිත බෝට්ටුවේ බර කොච්චරද කියලා අහනවා. මිනිසා සහිත බෝට්ටුවේ බරක් දැන් මෙතන අපි හොයාගත්තා. කොච්චරද කියලා අහනවා. ඊට පස්සේ කියනවා දැන් එතනක හදාගත්ත හැකිද? සංගුරුදා. පුළුවන්. ඊට පස්සේ බෝට්ටුවේ මුළු
පරිමාව බෝට්ටුව තියෙන මුලි පරිමාව කොච්චරද 25යි ඝන මීටර නම් ඒ නොගිලි ගෙලින් නැතුව පවතින සෙපැටවිය හැකි අමතර බල කොපමණද කියලා අහනවා. හරිද? දැන් මෙතනත් ඇවිල්ලා අපි පරිමාව දීලා තියෙනවානේ. කොච්චර පරිමාවක්ද කියලා බෝට්ටුවේ පරිමාව ඝන මීටර මෙච්චර. ඝන මීටර 2.5. ඕ දැන් ඇවිල්ලා මේක සමාන කරනවා අර කලින් දැන් මේකට නොගිලී පවතිනවා නම් මොකද්ද වෙන්න ඕනේ? නොගිලී පවතින නම් උකුරු තෙරපුම ඇති වෙන එක සමාන වෙන්න ඕනේ මෙතනින් ඇති වෙච්ච මේ බරට. හරිද? එහෙම වුණොත් U සමානයි W. මේක ඔයගොල්ලෝ ඒ ගැන් දාලා සුළු කරලා මෙතනත් හදා ගන්නවා ඒක. ඒ දෙක සමාන දැන් ගිලුනොත් එහෙම W වැඩි වෙනවනේ. ගිලෙන්නේ නැහැ කියලා කියන්නේ මේක මේ U සමානයි W තමයි. මේ පරිමාවට අදාළවත් ඇවිල්ලා ගාන හදාගත්තාට පස්සේ අමතර බර කොච්චරද කියලා මෙතනින් ගත්ත හැකි. ඒතර ස්කන්ධයක් ලැබුණොත් එහෙම ඒක බවට පත් කරලා හදාගත්ත හැකි. අද මම ක්‍රමේ විතරයි කිව්වේ. ඔයගොල්ලෝ ඉතින් හදන්න උත්සාහ කරන්න ඕනේ. ඕ වගේම තව ටිකක් තියෙනවා මෙතනින් පල්ලෙහා. අතම් වෙලා ඉක්මවල කියලා තියෙනවා. මම මාර්ගය කියලා දුන්නා. ඉතින් ඒක වගේ දැන් ඝන හදනකොට තවත් ආසීතේ. තවත් තියෙනවා. ඉතින් අපිට කාලය නැහැ පැහැදිලි කරන්න. ඒක නිසා ඉන්න පොඩ්ඩක් හිටියේ කවුද කියලාත් හරි බලා ගන්න. ඔබ මේකත් නොතේරුනොත් පස්සේ අහන්න මගෙන් ඈ. මම මේ කාලේ පැනලා නිසා නවත්තන්න. ඔයගොල්ලෝ උදේ ඉඳන් ඉන්නේ. ඒක සදා අනිත් දවසේ ඇවිල්ලා මම අලුත් ටියුට් එක දානවා අද හෙට දාන්නම්. ඒකෙත් ඇවිල්ලා ෆොටෝකොපි කරන් තියාගන්න රසායන විද්‍යා පාඩමක් තමයි තියෙන්නේ. තවත් නොතේරුණා නම් එහෙම පස්සේ හරි ප්‍රශ්න අහලා ඉවරලා ඒක විසඳ ගන්න ඈ. දරුවන් සරණ එන. තෙරුවන් සරණයි ගුරුතුමාට. හොඳයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ගුරුතුමාට. තෙරුවන් සරණයි. දැකලා පුරුදු මූණ. තෙරුවන් සරණයි. පොඩ්ඩක් ඔන් කළේ මම දැන් මං කතා කරේ මෙච්චර වෙලා. ගුරුතුමා ඕකෙන් තව පේපර් තියෙනවා නම් දානවද? මේකේ තව ප්‍රශ්න තියෙනව නන්ද? ඔව් ගුරුතුමා. මේකේ තියෙන ප්‍රශ්න ටික ඔක්කොම ඕනේද? කොහොම හරි කමන්නේ ගුරුතුමා. මේ ප්‍රශ්න ටික දැන් මම දාන්නම් බලලා ඉවරලා මේ එච්චර ක්ලියර් නැති වෙයි අර ෆොටෝ එකක් අරගෙන දාන්නේ. ඒක නිසා මම දාන්නම්කෝ. මේකයි තව ඒකක පරීක්ෂණයකුත් දානවා ඈ. මේකේ තියෙන ඒකක පරීක්ෂණයක් තියෙනවා. ඒකේ අවශ්‍ය නම් ෆොටෝකොපියක් ගන්න පුළුවන් නම් හොඳයි. ඒක ටිකක් වියදම් දරන්න ඕනේ මේ කාලේ දැන් ෆොටෝකොපි වලට බර ගන්න වියදම් කරලා ඇති නේ. ඒක නිසා බලන්න. රයිට් එනම් තේරුම් ගන්න. තෙරුවන් සරණයි ගුරුතුමා. හරි.